how many are 25, all of 23? Okay. yeah. Okay, good evening to everyone. I'm Azad Alvan. Firstly, I would like to welcome all of you to SLAAJ first webinar of year 2023. And special thanks and I warmly welcome our main guest, Mr. Priyantha Fernando, who is the chairman SLTDA and consultant of tourism and management in Sri Lanka, who accepted our invitation and joining with us with 3 other officials from SLTDA and SLTB. And let's have a productive and meaningful discussion today where we can promote tourism to our motherland Sri Lanka and develop business of our SLAAJ members. මුලින්ම සුබ සන්ධ්‍යාවක් හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද ප්‍රධාන අමතා විදිහට ඇවිල්ලා අපේ ප්‍රියන්ත ෆෙනන්ඩෝ මහතා මම පිළිගන්නවා and අපේ SLAAJ members ලවත් SLTD SLTB එකේ සම්බන්ධ වෙලා ඉන්න අනික සෑම officers ලවත් මම සාදරයෙන් පිළිගන්නවා and thank you everyone for joining today for the webinar. And next I would like to invite our president Mr. Viraj Zoisa to address the webinar. සුබ සන්ධ්‍යාව සියලු දෙනාටම. මම විරාජ් දසෝයිසා මේ ශ්‍රී ලංකා ඔටෝමොබයිල් ඇසෝසියේෂන් ජපානයේ සභාපති හැටියට කටයුතු කරනවා මේ අවස්ථාවේදී. මගේ විශේෂ ස්තුතිය ප්‍රථමයෙන්ම ප්‍රියන්ත ෆර්නැන්ඩෝ මහතාට, chairman Sri Lanka Tourist Development Authority. ඊට අමතරව Dr. ප්‍රසාද් ජයසූරිය මහතා, Mrs. Padma Siriwardana මහත්මිය and Sri Lanka Airline සමාගමේ ජපානයේ සහ කොරියාවේ country manager ඉන්දුනිල් විජේකෝන් මහතා අපේ ආරාධනාව අරගෙන මේකට සම්බන්ධ වීම ගැන අපි මේ අවුරුද්දේ මීට පෙර SLAAJ අපි මීටිං වලදී සාකච්ඡා කරපු විදිහට මේ අවුරුද්දේ අපි මෙවැනි වෙබිනා මාසිකව වගේ පවත්වන්න බලාපොරොත්තුවක් තියෙනවා. විශේෂයෙන් අපිට අපි වාහනකරුවන්ගේ සංගමය වුණාට මේ අවස්ථාවේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් ශ්‍රී ලංකාව වැටීවීම තිබෙන තත්ත්වයේ පුළුවන් විදිහට අපි ඒකට උපකාරයක් කරන්න අපි පුළුවන් විදිහට මේ ඩෙවලොප් කරන්න ලංකාව වෙනුවෙන් ඩෙවලොප් කරන්න පුළුවන් දේවල් ගැන සාකච්ඡා කරනකොට ටුවරිසම් තමයි අපි දැක්කේ ප්‍රධාන වශයෙන්ම මේ දියුණු කරන්න පුළුවන්. දියුණු කරොත් අපේ ප්‍රශ්න වලට විසඳුමක් මේ ලැබෙන ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් මේ ප්‍රදේශය කියලා. ඉතින් මේ අවස්ථාවේදී අපේ මේ ජාත්‍යන්තර අධ්‍යක්ෂක අසාඩල්වන් මහතාට මේ තිවංකේ කරත්න මහතාට මම ස්තුතිවන්ත වෙනවා මේක මූලික වෙලා SLAAJ වෙනින් මූලිකත්වය අරගෙන මේ සම්බන්ධ කිරීම කරාට අපි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම අපේ සමාජික වැඩි කොටසකුත් මේ වෙලාවේ නොයෙකුත් අද ව්‍යාපාරවලට මේ වෙන ව්‍යාපාරවලට ඩයිවර්සිෆයි කරන්නත් බලාපොරොත්තු තියෙනවා. ඉතින් එවැනි කාලෙකදී මම හිතනවා අපිට මේ ඔබතුමාලගෙන් අපිට අවශ්‍ය කරන තොරතුරු අපිට තියෙන opportunities ගැන මේ වැඩි දුරට බලලා ඒ ගැන සාකච්ඡා කරලා මේ පුළුවන් විදිහට අපිට opportunities තියෙනවාද කියලා identify කරලා අපිට group එකක් හැටියට මොන හරි project එකක් ලංකාවේ කරන්න හරි එහෙම නැත්නම් තනියෙන් හරි ඒ තිබෙන opportunities ගැන මේ වෙලාවේ අපිට educate කරනවට බොහොම ස්තුතියි. මම හිතන්නේ අපේ 20 දෙනෙක් විතර 24 දෙනෙක් අපේ participants-ලා 20 දෙනෙක් විතර සම්බන්ධ වෙලා තියෙනවා මේ වෙලාවේ. මේක අපි මෙතනින් අපි අද මීටිං එකට පස්සේ මේක වැඩි දුරට ගෙනියන්න අපේ බලාපොරොත්තුවක් තියෙනවා. එවැනි අවස්ථාවකදී ඔබතුමාලට අපි අපේ සමාජිකව කන්ටැක්ට් කරන්න පුළුවන්
මේ වින්ඩෝ එකක් ඒ වගේ කමියුනිකේෂන් දිගටම අපිට මේ සම්බන්ධයෙන් තියාගෙන රදාගෙන යන්න පුළුවන් මේ පාරක් අපිට දැනුම් දුන්නොත් අපිට මේක දිගටම කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. අද අපි මේ අපිට ලැබෙන තොරතුරු සමගම නැවත වතාවක් මම ස්තුති කරනවා සියලු දෙනාටම. බොහොම ස්තුතියි. මේ මම හිතනවා මේක අපි සියලු දෙනාටම වැදගත් වෙන මේ වෙබ් ප්‍රසන්ටේෂන් එකක් වෙයි කියලා. Thank you very much. සුති විරාජ් මහතා ඇතරම විරාජ් මහතා කිව්ව පරිදි අපි like once a month once in 2 months මේක first step එකක් විතරයි අපේ ඉදිරියටත් අපි මේ වගේ webinars කියලා මේ අපේ ලංකාවටත් අපි හැමෝටම ප්‍රයෝජනවත් විදිහට තවත් webinars කරලා මේ අපේ tourism එක promote කරන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟට මම අපේ ප්‍රධාන ආරාධිත දමුත්තා වන ප්‍රියන්ත ෆෙනෑන්ඩෝ මහතාව මේ පිළිගන්නවා ස්පීච් එක. Mr. Priyanta, you can join. Okay. Thank you, Azad. Good evening to all of you. And it's a pleasure to be involved today on this important webinar. Let me go back about 5 years when Azad and even Ivanka was involved in bringing some Japanese investors to Sri Lanka, targeting the Galle Port project for a development and the surrounding area development. Unfortunately, I was not in office at that time, but I was also involved with the project. It fell down due to many reasons. But I know that there's a lot of potential in Japan for investment, and that's one area that SLTDA will be looking at, either the Sri Lankan diaspora there or through the Sri Lankan diaspora, any Japanese investor who is interested in investing in Sri Lanka has a lot of opportunity. We are opening up, for this year, we are venturing into marine tourism in a big way. And in fact, His Excellency, the President also had made a statement that it should be given priority during the current year. So when we are talking of marine tourism, initial stage, it will extend from the eastern province to the southern and northwestern province. So once again, if there's any interest in the Galle development, which I'm sure you will have, Azad would have the details. And if not, I'll be able to get the details from SLPA and share it with you. Still, nothing has happened in Galle in relation to the port development or the marina, which was envisaged at that time. The potential is yet there. Leave aside the Galle port, but within our purview, we have certain areas that have been demarcated for tourism development. And our Director Development, Dr. Prasad Jayasuriya, will expand on it. And also Bhagya, who is the Deputy Director of the Investment Unit, will speak about the investment opportunities and how to get about it if there are any interested parties. Well, we have Padma Sirivardhana, who is the Managing Director of the Tourism Promotional Bureau. She will talk to you if there's any interest on you all promoting Japanese tourists to Sri Lanka, creating the link with Sri Lanka and promoting tourism. Japanese outbound has grown, and unfortunately, Sri Lanka has not helped itself to a fair share. As we all know, Japan is quite a sensitive market. If there are problems in a given destination, they are rather reluctant to visit after the experiences they had almost 25, 30 years ago in Sri Lanka. But now the time is right for Japanese tourists also to come. And at that stage, we were looking at the silver-haired market. And also we were looking at joint promotions of Sri Lanka as well as the Maldives. So if you all are in touch with any of the two operators there, Padma will be able to tell you how to get about it and how we could promote. On the cards, we see a lot of potential for Japan in this current year. And we can work together in promoting tourism in Japan, inbound tourism to Sri Lanka in Japan. Having said that,
I would also say that we are on the verge of developing a package of incentives for investors, depending on the quantum of investment that will be coming into Sri Lanka to make it more attractive. An investor-friendly climax will be created to attract foreign direct investment into the country. I will leave it to the others to expand, and during the questions and answers session, I will come in and my team will also contribute. Thanks for having us today. Thank you, Mr. Priyantha. Thank you, Mr. Priyantha. And next, I would like to invite founder SLAAJ, present president of SLBC, the Sri Lanka Business Council Japan, Mr. Jagat Ramanaka, to address the gathering. Yeah, good evening, everyone. Thank you, Azad, for introducing me. Actually, thank you, Mr. Priyantha. I got the information about the investment and things like the tourist sector. But I will just, as the business president of the Sri Lanka Business Council of Japan, I will just give you a small brief idea what we are doing to promote tourism in Sri Lanka right now. Just to give you a note that the Business Council is celebrating our 20th anniversary this year. So we have made special programs to promote Sri Lanka, actually, to help Sri Lanka in this situation. So one of the main thing is tourism. So we thought of promoting tourism in Japan. Just to give you an example, we had a big Sri Lankan festival once a year in Yoyogi, where we got about 300,000-400,000 Japanese to visit the festival and give them more tourist attractions of Sri Lanka and asking them to visit Sri Lanka. So with this COVID and things like that, we did not have that chance for about 3-4 years. Now we could not do that. But the president of the Sri Lanka Association, Mr. Saman Priyankara, came up with the idea that why do we want to have a big festival? This year we will have small festivals around Japan, and for this year calendar we have about 6 mini festivals which will be held in about 6 prefectures during this year. So this mini festival will be very close to the people who are living in that prefecture, and tourism will be highlighted. Not only tourism, but maybe tea, all the Sri Lankan products will be highlighted there. But even the food stalls will be there. If the people come and have food, they will, if they like the food, they will think about going to Sri Lanka. So that is one of our main items, and I think we might be able to help you in the inbound Japanese tourists. So that's from the Business Council point of view. I just wanted to explain, and we need some support from you. Actually, we are having the first mini festival in March 27th and the 28th in Tokyo, which is in Shimbashi, a very famous station. We will be having 2 days, and that will be the first one. So after that, we have one in Kamagaya, that's in Chiba, like that in Nagoya. So we are trying to give this as a kickstart for this year to promote tourism. So that is I think the embassy, we had a meeting today with the embassy that they will have a tourist promotion stall for the mini festivals all along. So that will help, we hope that will help the tourism promotion business. But one more thing I just want to say, I think we have appealed the government regarding this tourist visa. I mean, people coming into Sri Lanka, you have to get a visa. I think Mr. Saman Priyankar will talk about it, and we gave a lot of proposals asking that if you can have the arrival visa system to the Japanese tourists, we are sure that there will be more tourists coming into Sri Lanka, because when they want to travel somewhere, the first thing the Japanese people are not usually taking visa to anywhere, like maybe North Korea, and there are some few countries which they need visa. But you know, when you take as a tourist destination to go for a trip, they are not used to this visa thing, and they are not when they see you need a visa, they just think of selecting another country like Thailand or Bali. So I have been speaking this with the immigration department, with authorities about 3-4 years ago also, but
I just suggested them if it's the income is a problem, why can't we charge the airlines or something and get these people or arrival visa for Japanese passengers, not only Japanese, but you can select few countries which you don't need visas and give them. That will, I'm sure that will help a lot of foreigners to get into the country. So please, I think Saman Sang will explain that. I think even the parliament, I think some ministers were talking about it. So this is one point that what I feel that this is a problem for us when we are trying to promote tourism in tourism to Sri Lanka. So please take this as a point from me, and in the discussion, I think we could discuss about it. Thank you very much for giving me this opportunity, Azad Sang and Viraj Sang, for this webinar. Thank you. Thank you, Mr. Jagat. Stuti. ඇතරම මිස ප්‍රියන්ත මේ ජගත්සන් පැදිලි කරා වගේ අපේ දැන් වාහන අපනයන කරුවන්ගේ සංගමෙත් ඉන්නවා ටුවරිසම් වලට බිස්නස් එකට සම්බන්ධ මෙම්බර්ස්ලා ගොඩක් ඉන්නවා. ඒක අපේ සමාජසාන තමයි මේන්ලිම පරණ අපේ ගොඩක්ම යාට එතුමාට මේ හොටල්ස් තියෙනවා ලංකාවේ හොටල්ස් තියෙනවා ටුවරිසම් ලොකෝට ලංකාව ප්‍රොමෝට් කරන්නේ සමාජසාන අපේ සජීව් සාන් ඉන්නවා මේ සජීව් රාජපුත්‍ර සාන් ඒ වගේ ගොඩක් ටුවරිසම් වලට මේ අදාළ මේ ගොඩක් වාහන වලට අමතරව ටුවරිසම් වල බිස්නස් වලට මේ බිස්නස් කරන ගොඩක් කට්ටිය ඉන්නවා අපේ සංගමෙත්. සෝ ඊළඟට මම අපේ සමන් ප්‍රියංකර අපේ ශ්‍රී ලංකා ඇසෝසියේෂන් ජපාන් සභාපති and founder SLAAJ සමන් ප්‍රියංකර මහතා පිළිගන්නවා මේ මීටින් ඇඩ්‍රස් කරන්න. Mr. සමන්සන් ඔයා මේ යෝන් සමන්සන් මියුට් එකේ අන්මියුට් කරන්න සමන්සන්. සමන්සන් මියුට්. Thank you very much, Mr. Asad and all other participants, also Mr. Priyanta. The easy for me to explain by Sinhala. I will explain by Sinhala. මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගමු කියලා අසාඩ් සාන් කතා කරපු වෙලාවේ ඒ වෙලේ තමයි අසාඩ් කිව්වේ මට ඔබතුමා කියන්නේ මිස්ටර් ප්‍රියන්ත මේ සම්බන්ධයෙන් ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. ඇත්තේ කතා කරන එක සම්බන්ධයෙන් යම් අපිට යම් ආකාරයක අපිට අවශ්‍ය කරන දේවල් ටික කරන්න පුළුවන් වෙයි ඔබතුමාත් ඒ කතා කරාම කියලා. ඉතින් ඒ නිසා තමයි මමත් කිව්වේ නැහැනම් අපි මේ වෙබින එකක් කරලා අපි කතා කරමු මේ කරන්න පුළුවන් මොනවද කියලා. ශ්‍රී ලංකා සංගමේ සභාපති විදියට විතරක් නෙමෙයි මේ කතා කරන්නේ ශ්‍රී ලංකාවේ හොටෙලිය කෙනෙක් විදියටත් එක්ක. අපි රිසෝට් කීපයක් තියෙනවා අපි අවුට්බවුන්ඩ් කරනවා ඉන්බවුන්ඩ් උත් කරනවා. තියෙන ඉෂුස් පැත්තෙන් ගත්තට පස්සේ මේ ඉෂුස් අපි දැන් දිගින් දිගටම කතා කරනවා මේ පහුගිය කාලේ පුරා. දැන් ඔබතුමා කිව්ව අර ඉන්වෙස්ටර්ස් ලා කතන්දරේ මම පොඩ්ඩක් පැත්තකට තියලා ලංකාවට එන ජපනිස් ටුරිස්ට්ලා ගැන මම පොඩ්ඩක් පැහැදිලි කරන්න. ජපනිස් ඔබතුමා කිව්ව විදිහට ජපනිස් මාකට් එක කියන්නේ ලොකු සෙන්සිටිව් මාකට් එකක්. ඒක රයිට්. මොකද පොඩි දෙයකට මේ මාකට් එක නවතිනවා. ඒ වගේම හොඳ ආදායමක් ගන්න පුළුවන් මාකට් එකක්. අපි පහුගිය කාලෙම ලංකාවේ සියලුම ඔතොරිටිස් වලට පාර්ලිමේන්තු එක හරහා කතා කරන් බල හැම කෙනෙකුටම කතා කළා. අඩු තරමේ ජපනිස් කට්ටියට මේන් එක තමයි මිනිසුන්ට වීසා අරගෙන යන්න තේරෙන්නේ නැහැ. මොකද ජපනිස් પાස්පෝර්ට් එකට වීසා අවශ්‍ය කරන්නේ ලංකාවට සහ උතුරු කොරියාවට විතරයි. ඉතින් ඒ නිසා අපි දිගින් දිගටම කියපු දෙයක් තමයි Japanese passport holders letter 3 months. Yamusa, to meeting the Japanese item Lanka Tianota Adutarmit 1 month යන මිනිස්සුන්ට වීසා නැතුව ඒ කියන්නේ එයාපෝට් එකට ගියාට පස්සේ අපි කියන විදිහට අපිට දැන් අපි තාම පැහැදිලිව කියලා තියෙනවා සිංගප්පූරුවට අපිට යනකොට යන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවනේ. අන්න ඒ ක්‍රමවේදය භාවිතා කරන්න දෙන්න ඕනේ ජපනිස් මිනිස්සුන්ට. මොකද හුඟක් බොහෝ අයට එහෙම වීසා ගන්න කිව්වට පස්සේ ඒ වගේ ස්ට්‍රෙස් එකක් අරගෙන ලංකාවට යන්න තරම් අවශ්‍යතාවයක් මේ මිනිස්සුන්ට නැහැ. ඒකට එක හේතුවක් තමයි මේ දවස්වල ගත්තට විශේෂයෙන්ම මේ දවස්වල ගත්තට පස්සේ ලංකාවට යන ඩොලර් 1200 300ක් යනවා ටිකට් එකට. නමුත් තායිලන්තයට ගිහිල්ලා එන්න zip airline එකේ මම අද බැලුවා ඩොලර් 600 යන්නයි එන්නයි දෙකටම. ඉතින් ඒ වගේ ෆැසිලිටි ඒ වගේ පහසුකම් තියාගෙන අපේ රටට යනවා කියලා කියන්නේ මොනවා හරි උවමනාවක් ඇති කෙනෙක් කරන්නේ නැති කෙනෙක් යන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබතුමාලගේ පැත්තෙන් මේ ටුවරිසම් ප්‍රොමෝෂන් එකේදී විශේෂයෙන්ම කරන්න ඕන දේ කියලා අපි හිතන්නේ
මේ ජැපනීස් අයට වීසා සහ ඔය කියන කතා ඒ කියන්නේ අනවශ්‍ය බාධා වලින් තොරව ජැපනීස් පාස්පෝර්ට් හෝල්ඩර්ස්ලාට ලංකාවට යන්න ඉඩ දෙන්න ඕනේ. අඩු ඒක අපිට දාන්න පුළුවන්. මාසයකට වඩා ඉන්නවා නම් වීසා අරගෙන යන්න ඕනේ. නමුත් මාසයකට අඩුව ඉන්නවා නම් ඒක අපිට යන්න දෙන්න පුළුවන්. අපිට සිංගප්පූරුවට යනවා වගේ අපි වැඩිපුර දෙනා සිංගප්පූරුවට යන්නේ අපිට වීසා එකක් අරගන්න නැතුව යන්න පුළුවන් තැන හින්දානේ. ඉතින් ඒ වගේ දෙයක් හදන්න ඕනේ. ඒ වගේමයි මේ දවස්වල මම දැන් ශ්‍රී ලංකා එයාලයින් එකේ මේ මැනේජර් මහත්තයත් ඉන්නවා. මේ දවස්වල ශ්‍රී ලංකන් එයාලයින් එක ගත්තම එයාලයින් එකක් විදියට ගත්තම හරි ඒක ප්‍රොෆිටබල් දුවන්න ඕන. ඒකට කවුරු හරි මිනිස්සු හොයන්න ඕන. නමුත් මේ දවස්වල තියෙන එකම ඉෂුව එක ශ්‍රී ලංකන් එයාලයින් එකේ වැඩ ශ්‍රී ලංකන් එයාලයින් එක දුවන්නේ ලංකාවට ටුවරිස්ට්ලා ගෙනියනවට වඩා කවුරු හරි පැසෙන්ජර් කෙනෙක් අදිනවා කියන මෙන්ටල් මානසිකත්වය. ඉතින් ඒක එහෙම වෙන්න බෑ. මේක මොකද මේක මේක ලංකාවේ නැෂනල් කැරියර් එක නම් මේ කැරියර් එක තියෙන්න ඕන ශ්‍රී ලංකාවට යන ගෙනියන පැසෙන්ජර්ස්ලා. දැන් මේ දවස් ටිකේ මම මේ මාස දෙක තුනේ හැම මාසෙම සැරයක් ගිහිල්ලා ආව ලංකාවට. ෆ්ලයිට් එකේ වැඩිපුරම ඉන්නේ ඉන්දියන්ස්ලා, නේපාලියන්ස්ලා, බංග්ලාදේශ් කට්ටිය. එයාලා ට්‍රාන්සිට් විදිහට පාවිච්චි කරනවා ශ්‍රී ලංකන් එයාලයින් එක. මේ දවස්වල අපිට මාර්තු මාසේ ටිකට් යන ජැපනීස්ලට ටිකට් එකක් බුක් කරගන්න අමාරුයි. දැන් මේ දවස්වල වේටිං ඉන්න ඕන බුකින් එකක් දාගන්න. ඉතින් එහෙම මේ ශ්‍රී ලංකාවේ ටූරිසම් ප්‍රොමෝෂන් කරනවා නම් ප්‍රයොරිටි එක දෙන්න ඕන යන ජැපනීස්ලට සහ ශ්‍රී ලංකා විශේෂයෙන්ම ලංකාවට යන පැසෙන්ජර්ස්ලටයි ප්‍රයොරිටි එක දෙන්න ඕන කියලා මම හිතන්නේ. ශ්‍රී ලංකන් එයාලයින් එකට මොනවා හරි කළා කවුරු හරි හොයාගන්න කියන එක නෙමෙයි ලංකාවේ පැත්තෙන් කිය යුත්තේ ටූරිස්ට්ලා ගේන්න කියන එක. ඉතින් ඒ නිසා ඒක මෙහෙ ඉන්න ශ්‍රී ලංකන් එයාලයින් එකේ කෙනාටවත් එහෙම නැත්නම් GSA හැන්ඩලින් කරන කට්ටියටවත් නෙමෙයි මේකේ වගකීම තියෙන්න ඕන. මේකේ වගකීම තියෙන්න ඕන ලංකාවේ ආණ්ඩුවට. ලංකාවේ ආණ්ඩුව පැත්තෙන් කියන්න ඕන ලංකාවට ගෙන් ටූරිස්ට්ලටයි ප්‍රයොරිටි එක දෙන්න ඕන කියන්නේ. ඉතින් ඒ වගේ දෙයක් වෙන්න අඩුතර මේක කරන්න බැරි නම් අපිට පුළුවන්කම තියෙන්න ඕන කොහෙන් හරි බජට් එයාලයින් එකක් මේකට හොයලා දාගන්න. මොකද මේ දවස්වල මේ මාර්තු 16 වෙනිදා මගේ කීප දෙනෙක් යනවා ලංකාවට. ඒ හැමෝගෙම ටිකට් එක මංකොල 16ක්. ඉතින් ලංකාවට මංකොල 16ක් ගෙවාගෙන යන්න. ගිහිල්ලා හෝටල් වලට තව ගෙවාගෙන ඉන්න. කියලා කියන්නේ මිනිස්සුන්ට ඒක එතෙන්දිම අධෛර්යමත් කරනවා ලංකාවට යන මේ ජපන් පුද්ගලයාව. ඉතින් මේ පැත්ත අනිවාර්යයෙන්ම වෙනස් කරගන්නම ඕන අපේ පැත්තෙන් මේක හදාගන්න නම්. අනිත් එක ප්‍රොමෝෂන් කියලා මේ වෙනකොට ඔබතුමා දන්නවා ඇති මේ වෙනකොට ජපානයේ තුල ශ්‍රී ලංකන් ටුවරිසම් කියලා කිසිම ප්‍රොමෝෂන් එකක් සිද්ධ වෙන්නේ නැහැ. ඔය අපි ගන්න ෆෙස්ටිවල් කීපය ඇරෙන්න. ඉතින් ඒ නිසා ඒ සම්බන්ධයෙන් කුමන හෝ වැඩ පිළිලක් අපි ගාව අපි මේකට හදාගන්න පුළුවන් වෙන්න ඕන. අඩුතර මේ පහුගිය ඉතිහාසය කියන්නේ කොරෝනා වලට කලින් විටින් විට තිබුණා ඉන්ෆ්ලුවෙන්සා අය ගෙනහිල්ලා එයාලා ලව්වා මැගසින් වලට ලියවන වැඩ පිළිවෙල තිබුණා. ඉතින් ඒවට හෝටල් ෆැසිලිටිස් දුන්නට යන ටිකට් එකවත් අඩුතරමේ ශ්‍රී ලංකන් එයාලයින් එක හෝ ටුවරිස්ට් සංචාරක මණ්ඩලයට අදාළ ආයතනකින් හෝ ඔය යන ඉන්ෆ්ලුවෙන්සර්ලා අරන් දෙන්න ඕනේ. ඉතින් එහෙම වුණොත් තමයි මිනිස්සු යන්නේ. එහෙම නැතුව එයාලගේ අතින්ම වියදම් කරගෙන මේකට ගිහිල්ලා ලියන්න කියන්නේ යන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපිට අපේ පැත්තෙන් කරන්න පුළුවන් වැඩ කොටස කරන්න පුළුවන්. ඔබතුමාලගේ පැත්තෙන් ඔය අවම තරම මේ වීසා ඉෂුව එක ලොකුම ඉෂුව එකක් තමයි වීසා එක. ජපාන් කෙනෙකුට සාමාන්‍යයෙන් තියෙන්න ඕන පාස්පෝර්ට් එක ගත්ත, ටිකට් එක ගත්ත, ෆ්ලයිට් එකේ නැකලා යන්න. ඉතින් අපි ඒක නතර කරලා දිනවා මේ ඩොලර් 50ක් ඉන්න. ඉතින් මම හිතන්නේ ඔබතුමාලගේ පැත්තෙන් මෙන්න මේ ඉෂුස් ටික විසඳ ගන්න පුළුවන් නම් මේ ජපනීස් ටුවරිසම් කියන එක මම හිතන්නේ ලොකු අමාරුවක් කියලා මේක ඩෙවලොප් කරගන්න. බොහොම ස්තුතියි. ස්තුති සමන් මහතා. ඇතරම මේ මමත් එකඟ වෙනවා මේ සමන් මහතා එක. ඇතරම මේ at least Japanese passport holders ලට විතරක් නෙමෙයි at least world best passport 5ට හරි 10ට හරි on arrival visa දෙන්න පුළුවන් නම් අපිට ලංකාවට tourist තව පොඩ්ඩක් ප්‍රොමෝට් කරන්න වැඩි ගෙන්න ගන්න පුළුවන් කියලා මම හිතනවා. මිස්ටර් ප්‍රියන්ත ඔබතුමාගේ මොකද්ද මේකට අදහස? මොන හරි කමෙන්ට් එකක් මේකට you on mute Mr. Priyanth. Yeah. Okay.
currently දැනට Japanese touristලට on arrival visa එක දෙනවා 30 days වලට for $60 they can get the on arrival visa හැබැයි දැම්ම නම් ලංකාවේ visa fee එක අයින් කරයි කියලා හිතන්න බෑ ඔබ සැම දන්න පරිදි අපේ තියෙන economic crisis එකත් එක්ක මොන මාර්ගවලින්ද කීයක් හරි උපය ගන්න පුළුවන් කියලා බලාගෙන යන වැඩපිළිවෙලක් යන්නේ හැබැයි ඉදිරියට අපිට මාකට් එක තව ඩෙවලොප් වෙලා එනවා නම් අපිට කේස් එකක් දාන්න පුළුවන් කේස් එක බිල්ඩ් අප් කරන්න පුළුවන් ජපනීස් ටුවරිස්ට්ලටත් කරන්න කියලා අපි දැන් ඇත්තටම පංගුවක් ඒ වගේ කන්සෙෂන්ස් දීලා තියෙනවා දැන් ඔහෙ මොකක් හරි එයාලයින් එක මත්තලට එනවා නම් මත්තල එම්බාකේෂන් ටැක්ස් එක එක්සෙම්ප්ට් කරලා තියෙනවා දෙසැම්බර් 9 වෙනිදා ඉඳන් අවුරුදු දෙකක් යනකම් එතන ලෑන්ඩ් කරන ඕනම ෆ්ලයිට් එකකට ඒ වගේම ලෑන්ඩින් චාර්ජස් 50%කින් අඩු කරලා තියෙනවා ඒ ටුවරිස්ට්ලා එන එක වැඩි කරගන්නත් මත්තල එයාපෝට් එක ඇක්ටිවිටීස් ප්‍රොමෝට් කරගන්න. ඉතින් අපිට මේ පිළිබඳව තව කතා කරලා බලන්න පුළුවන් මොකක්ද හේතුව කියලා එහෙම ගන්න බැරි වුණා නම් කාට හරි on arrival මම දැන් on arrival ගන්න බැරි on arrival ගන්න බැරි කතාවක් නේ මම කියන්නේ. දැන් on arrival දැන් එයාපෝට් එකට ගියාට පස්සේ ඩොලර් 60ක් ගෙවලා ගන්න පුළුවන්. අපි කියන්නේ ඒක හැරස්මන්ට් එකක් කියලා. යන ටුවරිස්ට් අඩුතරමේ දැන් ඔය ඩොලර් 60ම නම් අපිට තියෙන ඉෂුව එක අපිට පුළුවන් ඒක ටිකට් එකට ඇඩ් කරගන්න. අපි කියන්නේ යන කෙනාට ඔන්ලයින් ගිහිල්ලා වීසා ගන්න ජපාන් මිනිස්සුන්ට හුඟ දෙනකොට තේරෙන්නේ නැහැ. වෙබ් එකට ගිහින්. ඊළඟට අනිත් පැත්තෙන් ගිහිල්ලා ඉවර වෙලා එයාපෝට් එකේ ගිහිල්ලා එතන රස්තියාදුවට වීසා ගන්න යන්නත් මේ මිනිස්සු උමනාවක් මම කියන්නේ මේක ස්මූත්ලි සල්ලි නෙවෙයි ස්මූත්ලි මේ වැඩේ කරගන්න පුළුවන් වටපිටාවක් හැදිය යුතුයි කියන එකයි අපි කියන්නේ. ඔන්ලයින් දෙනවා ඒක හරි. ඉතින් ඒක ඔය ඩොලර් 60 ටිකට් එකට ඇඩ් කරන්න පුළුවන් අවශ්‍ය නම්. එයාලයින් එකෙන් කලෙක්ට් කරගන්න විදියක් වගේ ඔබතුමාට යෝජනා කරන්න පුළුවන් නම් ඒක එන ගෙස්ට්ලාගේ ලිස්ට් එක බලලා I don't know ඒක මේ අර ටිකට් එකේ ගාණ වැඩි කියන එකත් එක්ක ඒක තව මේකක් වෙයි but anyway ඒක කස්ටමර්ට අර yen ගෙනහිල්ලා US ඩොලර්ස් වලට මාරු කරන්නයි කවුන්ටර් එකට ගියාම ඉතුරු සල්ලි ගන්නයි ඕක අපේ ඉමිග්‍රේෂන් එකේ පොඩි ප්‍රශ්න තියෙනවානේ. ඉතින් අන්න ඒ හැසල් එක අයින් කරොත් මං හිතන්නේ කියන එක තමයි එන්නේ වචනේ මම ඇත්තටම ඒ ටිකට් එකට ඇඩ් කරන එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා that embarkation tax එකක් ටිකට් එකට ඇඩ් කළා තමයි එන්නේ මෙහි ඉන්න DMCs ලගෙන් ලොකු ඉෂුව එකක් තියෙනවා ටිකට් එකේ ගාණ වැඩි කරන්න. දැන් ඔබතුමා කිව්වා වගේ ජපානයේ ඉඳන් ලංකාවට එන්න දැනටම ටිකට් එක ඩොලර් 1200ක් විතර වෙනවා. එතකොට මේව තව ඇඩ් කරන්න ගියොත් අපි දැනටම සාකච්ඡා මාර්ගයෙන් තිබිලා ඒකත් හුඟක් දුරට කරන එකක් නැහැ. අපි එන ටුවරිස්ට්ලාට ඔක්කොටම අර ඒගොල්ලන්ගේ කම්පල්සරි හෙල්ත් ඉන්ෂුරන්ස් පොලිසි එකයි ට්‍රැවල් ඉන්ෂුරන්ස් පොලිසි එකයි ඔක්කොම ඉන්ක්ලූඩ් කරලා ඒකේ එන ප්‍රීමියම් එකක් ටිකට් එකට ඇඩ් කරලා ගමු කියලා. හැබැයි ඒක ඉන්ඩස්ට්‍රි එකට දැම්මම ඉන්ඩස්ට්‍රි එක ටිකට් එකට දැන් තියනවටත් වැඩිය මොනවා හරි ඇඩ් කරන එකට totally against පුළුවන් තරම් තව අඩු කරන්න පුළුවන්ද කියලා බලන්න කියලා කියන්නේ කම්පිටිෂන් එකත් එක්ක යන්න තියෙන හින්දා. දැන් ඇත්තටම අපි තේරුම් ගන්න ඕන ලංකාවේ තියෙන තත්ත්වයේ උඩ මම අර කලින් කිව්වා වගේ මොනවද තියෙන ආදායම් මාර්ග කියලා හොයලා යන්නේ. දැන් ඔය මම අර මත්තල කිව්වා ඒකත් අපිට අනුමැතිය ලබා ගන්න මාස 3-4කට වැඩිය ගියා. ඊට පස්සේ තමයි ඔය රෂ්‍යාව වල ඉඳන් එන එක ෆ්ලයිට් එකකින් පටන් අරගෙන දැන් ෆ්ලයිට්ස් 3ක් යනකම් වැඩි වෙලා තියෙනවා මත්තලට එන වීක් එකකට. ඉතින් අපි පියවරෙන් පියවර යන්න පුළුවන් ඩිමාන්ඩ් එක වැඩි වෙනවා නම් දැන් ඔබතුමාලා කිව්වා වගේ ඇත්තටම ශ්‍රී ලංකන් එයාලයින්ස් වල ලෝඩ් ෆැක්ටර්ස් වැඩි හරියක්ම ට්‍රාන්සිට් ට්‍රැෆික් වලට නම් ඔය ඩිමාන්ඩ් එක ඇති වෙද්දී අපි බලන්න ඕන සීට් කැපැසිටි එක වැඩි කරගන්නෙත් කොහොමද කියලා ලංකාවට පෙරී කරන ට්‍රැෆික් එක ගේන්න. ඒ වගේ ප්‍රශ්න ජපානයට විතරක් නෙවෙයි දැන් ඇත්තටම ගත්තොත් යුරෝපයේත් අපිට කරගෙන යන ප්‍රොමෝෂන්ස් වලින් ඩිමාන්ඩ් එක ඇති කරන්න පුළුවන්. හැබැයි ඉන්බවුන්ඩ් සීට් කැපැසිටි එකේ පොඩි ප්‍රශ්න තියෙනවා විසඳ ගන්න ඕන. මොකෝ හුඟක් ෆ්ලයිට්ස් යුරෝප් වල ඉඳන් එන්නේ වයා මාලේ එන්නේ. යුරෝප් වලින් ටේක් ඔෆ් කරද්දී 85-90% load factors එක එන්නේ. හැබැයි මාලේ කටුනායක සෙක්ටර් එකේ ගත්තොත් ඒක 50-55% වලට අඩු වෙනවා. ඉතින් කවුරු හරි යුරෝප් වල ලංකාවට එන්න ටිකට් එකක් ගන්න ගියත්
ඔය ජපානයේ තියෙන ප්‍රශ්නෙමයි තියෙන්නේ. ඒගොල්ලන්ට තියෙනවා. මේක දැන් අපි අවුරුදු 3ක් තිස්සේ තුගක්ම අඩුතත්ත්වකින් ඉඳලා දැන් නැවත ටුවරිසම් පිකප් වෙලා එන්නේ. ඉතින් පොඩි කාලයක් ඇයි මේ ප්‍රශ්න ටික හදාගන්න. මොකද අපි මේ අවුරුද්දට ටාගට් කරනවා 1,550,000 tourist arrivals. එතකොට අපි ඔබතුමාලා කිව්වා අර ප්‍රොමෝෂන්ස් ගැන මිසස් පද්මසිරිවර්ධන ඒ ගැන කතා කරයි. හැබැයි ඇත්තටම වෙලා තියෙන්නේ අපිට ලංකාවෙන් දැන් තියෙන තත්ත්වයේ උඩ ප්‍රොමෝෂන්ස් බියුරෝ එකට මෙහි සල්ලි තිබුණට පිට රටවල් වලට ගෙනියන්න අපේ ලීඩින් ට්‍රේඩ් ෆෙයර්ස් වලට ගෙනියන්නවක්වත් සල්ලි ගෙනියන්න දෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතින් අපිට හරියටම සිලෙක්ටිව් වෙන්න වෙලා තියෙනවා කොහෙටද යන්නේ මොන මාකට්ස් වලද වැඩිම ඉන්වෙස්ට්මන්ට් එකට රිටර්න් එකක් ගන්න පුළුවන් කියලා මිසිස් සිරිවර්ධන ඒ ගැන කතා කරලා තේරුම් කරයි එතුමිය කතා කරනකොට. Thank you, Mr. Priyanth. මේ ඒක පුළුවන් ද දන්නේ මමත් සමහර වෙලට දැන් on arrival පස්සේ මේ ටූරිස්ට්ලා ඇවිල්ලා බැස්සට පස්සේ එතන අය කරනට වැඩිය අපිට පුළුවන් නම් Mr. Priyanth online payment system එකක් හරි ඒක ඔක්කක් දුරට දැන් ඔයගොල්ලෝ අහලා ඇති VFS දැන් අපි VFS එක කතා කරා VFS මාර්ගයෙන් දැන් වීසා ඉෂුව කරන එකත් කරන්න යනවා කවුන්සලර් ඔෆිස් එකෙන් කරන ගමන්ම normally VFS service charge එකක් charge කරනවා. හැබැයි කාට හරි ගෙදර ඉඳන් ඒ කම්ෆර්ට් එකෙන් කරගන්න ඕන නම් කවුන්සලර් ඔෆිස් එකකට ගිහිල්ලා එතන කාලය ගත කරන්නේ නැතුව ඒක ඕපන් අප් වෙනවා. දැන් VFS ගත්තොත් ඒගොල්ලන්ගේ database එකේම 250 million ඉන්න database එකක් තියෙන්නේ. ඒගොල්ලෝ ඒකත් use කරනවා promotions වලට. අපිට market segments identify කරගෙන promote කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් අපි ඒ අවස්ථා ටිකත් පුළුල් කරන්න හදන්නේ නැත්නම් මම දන්නේ ජපානයේ ඇත්තටම කවුන්සලර් සෙක්ෂන්ස් කීයක් තියෙනවද කියලා වීසා ගන්න යන්න. හැබැයි ජපානයේ නම් මේ on arrival තියෙනවා අර පොඩි තදමදයක් තියෙනවා ඉමිග්‍රේෂන් වල. ඒකත් අපි ඉමිග්‍රේෂන් එක කතා කරලා කවුන්ටර්ස් ගන්න වැඩි කරලා ශ්‍රී ලංකන්ස්ලට වෙනම queue එකක් විසිටර්ස්ලට වෙනම queue එකක් මේව කරන්න වැඩපිළිවෙලක් කරගෙන යනවා. ඉතින් ඒකාබද්ධව ගත්තොත් ඔක්කොම ආයතන එක්කව වෙලා ඔබතුමාලා අර කලින් කිව්වා වගේ ටුවරිසම් වලට සෑහෙන ප්‍රොමිනන්ස් එකක් දීලා තියෙනවා ප්‍රයොරිටි ඉන්ඩස්ට්‍රි එකක් හැටියට රෙකග්නයිස් කරලා තියෙනවා. ඉදිරි මාස දෙක තුන ඇතුළත සෑහෙන වෙනස්කමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ස්තුති ප්‍රියන්ත මහතා. Next I would like to request SLTDA Director Development Dr. Prasad Jayasuriya to address again. Very good afternoon to everyone, and thank you very much for the opportunity given to represent SLTDA. So I will briefly explain and discuss with you about my role. I'm the Director Planning, Development and Investments. So I think in terms of tourism, as the regulatory body, the SLTDA is involved in developing mega scale resorts to promote them under different themes. Now, just for me to give a background of what we have done, if you know that Bentota Resort, Pasikuda Resort, and even the Yala Wild Resort are 3 resorts that we have developed under different themes. You want me to speak in English or Sinhala? It's English is okay for the other people. Hari. So සංචාලක සංවර්ධන අධිකාරියේ ප්‍රධාන කාර්යයක් තමයි විවිධ තේමා යටතේ නිකේතන සංචාරක සේවා සපයන නිකේතන සංවර්ධනය කරලා ඒ සඳහා ආයෝජකයන් ආකර්ෂණය කර ගැනීම. මම හිතන්නේ සංචාරක කර්මාන්තය දිහා බැලුවොත් අපි හුඟක් රටට එන සංචාරකයෝ ගැන කතා කරනවා, ඒ සඳහා ප්‍රොමෝෂන්ස් කරනවා. ඒ වගේම සංචාරක කර්මාන්තයට අදාළව රටට අත්‍යවශ්‍ය විදේශ විනිමය ළඟා කරග ඇති තවත් කාර්යයක් තමයි සංචාරක කර්මාන්තය සඳහා එන විවිධාකාර වූ ව්‍යාපෘති සඳහා එන ආයෝජකයන්. ඉතින් මම හිතන්නේ අපි සංවර්ධන අංශයෙන් කරන්නේ විශේෂයෙන්ම එවැනි ආයෝජකයන් සඳහා අවශ්‍ය
පසුබිම සකස් කර දීමයි. දැන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපි පාසිකුඩා බෙන්තොට සහ යාල කියන ඒරියාස් කවර් වෙන පරිදි විවිධ තේමා යටතේ දැන් බෙන්තොට ගත්තොත් බීච් රිසෝට් එකක්, පාසිකුඩා අපි කියන්නේ බීච් රිසෝට් එකක්, නමුත් යාල අපි කියන්නේ වයිල්ඩ් රිසෝට් කියලා. ඉතින් ඕකේ අත්දැකීම විවිධාකාර වූ විදියට නිවාඩුවක් ගත කරන සංචාරකයට ලබා දීම තමයි අපගේ පරමාර්ථය. දැන් ඒ තුනට අමතරව දැන් මම ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටිස් නැත්නම් ආයෝජකයන් සඳහා දැනට පවතින අවස්ථා ගැන කතා කරුවොත් අපේ දැනට සංවර්ධනය වෙමින් පවතින නිකේතන තුනක් තියෙනවා. එකක් තමයි අපි හඳුන්වන්නේ කල්පිටිය අයිලන්ඩ් රිසෝට් කියලා. නැත්නම් කල්පිටිය ප්‍රදේශය ගත්තොත් එහි කලපුවත් මුහුදත් සම්බන්ධ වෙලා සංචාරක සංවර්ධන අධිකාරියට අයිති දූපත් 12ක් තියෙනවා. ඒ දූපත් 12න් මේ වන විට අපිට ආයෝජකයන් දූපත් 10ක් සඳහා අපි ආයෝජකයන් සමග සම්බන්ධ වෙලා තියෙනවා. නමුත් දැනටත් අපිට ඉතිරි වෙලා තියෙනවා විශාලම දූපත, ඒ කියන්නේ උච්චමුනි දූපත වර්ග ප්‍රමාණයෙන් ගත්තොත් සාමාන්‍යයෙන් අක්කර 1095ක් විතර තියෙනවා උච්චමුනි කියන දූපතේ. ඒකේ එක්තරා කොටසක් මම අක්කර 10ක 15ක අතරේ ප්‍රමාණයක සාමාන්‍ය ප්‍රජාවක් කමියුනිටි එකක් ජීවත් වෙනවා. නමුත් එතනින් එහාට ගියාම විවිධාකාර වූ විවිධත්වයෙන් යුක්ත පරිසරයක්, එක පැත්තකින් මුහුද අනිත් පැත්තෙන් කලපුව, කයිට් සර්ෆින් වගේ ක්‍රීඩා සඳහා උචිත පරිසරයක් සහිත දූපතක් උච්චමුනි කියන්නේ. ඊටත් අමතරව බත්තලංගුණ්ඩුව කියන තවත් දූපතක් තියෙනවා. ඒක තමයි මම හිතන්නේ අපිට අයිති දූපත් වලින් ගොඩබිමට ඈතින්ම පිහිටලා තියෙන්නේ. සාමාන්‍යයෙන් කිලෝමීටර් 40ක් විතර බෝට්ටුවෙන් යන්න ඕනේ. ඒක වර්ග අඩි ප්‍රමාණයෙන් සාමාන්‍යයෙන් අක්කර 290ක් විතර වෙනවා. මෙතන සාමාන්‍ය කැම්පින් සයිට්ස් වගේ විවිධ විශේෂ වූ සේවා සපයන්න සුදුසු පරිසරයක් බත්තලංගුණ්ඩුවේ තියෙනවා. ඉතින් මේ දූපත් දෙක සඳහා අපි ආයෝජකයන් සොයන මම අර ඉස්සෙල්ලා කිව්ව උච්චමුනි දූපතේ අපි විශේෂයෙන්ම බලාපොරොත්තු වෙන්නේ මේ සම්පූර්ණ දූපත ඉන්ටිග්‍රේටඩ් රිසෝට් එකක් විදිහට සංවර්ධනය කරන්න පුළුවන්. තනි ආයෝජකයෙක් හෝ ආයෝජකයන් සමූහයක් ආවොත් ඒක හොඳට කළමනාකරණය කරලා ඒකේ ඇත්තම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් විදිහට සංවර්ධනය කරන්න පුළුවන් වෙයි කියලා. ඊට අමතරව අපිට ත්‍රිකුණාමලය කියන්නේ කොළඹින් සාමාන්‍යයෙන් කිලෝමීටර් 260ක් විතර එහාම පිහිටලා කියන ත්‍රිකුණාමලය නගරේනොත් තවත් කිලෝමීටර් 30ක් විතර උතුරු ප්‍රදේශයට ගියාම හම්බ වෙනවා කුච්චවේලි කියන නගරේ. කුච්චවේලි වලත් අපිට සාමාන්‍යයෙන් අක්කර 510ක රිසෝට් එකක් තියෙනවා. මේ වෙන විටත් ඒකත් විශේෂම අත්දැකීමක් ලබා දෙන්න පුළුවන් රිසෝට් එකක්. ඒකේ තියෙන විශේෂත්වය තමයි පාරෙන් එහා පැත්තේ ඉඳන් සාමාන්‍යයෙන් රිසෝට් භූමිය හරහා නිරන්තරයෙන්ම ගමන් කරන 40ක විතර අලි රංචුවක් දකින්න පුළුවන්. අලි රංචුව රිසෝට් එක පැත්තෙන් ඇවිල්ලා මුහුද පැත්තට ගිහිල්ලා ආයෙත් ඇවිල්ලා කැලෑවට යනවා. ඉතින් අපේ 510න් ඇත්තටම කියනවා අපි අක්කර 200කට ආසන්න ප්‍රමාණයක් අපේ මාස්ටර් ප්ලෑන් එක මූලික සැලසුම සකස් කරද්දී ඒ අලි ඇතුන්ගේ ගමනාගමනය සඳහා වෙන් කරන්න ඕනේ කියන පදනම ඉඳන් අපි අක්කර 200ක් විතර ඒ සඳහා වෙන් කරලා තියෙනවා. ඊට අමතරව සාමාන්‍යයෙන් කොමන් ඒරියා ඩෙවලොප්මන්ට්ස් වලට අදාළ ප්‍රමාණය වෙන් කරුවාට පස්සේ අපිට ආයෝජකයන් සඳහා දිය හැකි ඉතුරු ප්‍රමාණය වෙන් වෙලා තියෙනවා. මේ වෙන විටත් අපි ආයෝජකයෝ 9ක් විතර එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. දැන්ටමත් එක හෝටලයක් ක්‍රියාත්මක වෙනවා. ඉතුරු ආයෝජකයන් 9 දෙනා විශේෂ මේ 9 දෙනාගෙන් 7 දෙනෙක් විතර අපි එක්ක සම්බන්ධ වුණේ කොවිඩ් කාලයත් 2020-22 කියන කාල පරිසරය තුල. ඉතින් අපි සියලු දෙනාම දන්න කාලයේ හුඟක් වෙලාවට මුළු සංචාරක කර්මාන්තයම සම්පූර්ණයෙන්ම අඩපණ වෙච්ච වෙලාවක අපිට පුළුවන් වුණා රටේ ඒ ආයෝජකයන් සංචාරක කර්මාන්තයට ආයෝජනය කරන්න ආකර්ෂණය කරගන්න. නමුත් ඊට පස්සේ 2022 ඇතිවෙච්ච කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි වල ප්‍රයිසස් අසීමිත ලෙස වැඩිවීම හරහා යම් යම් ව්‍යාපෘති తాවකාලිකව ඉදිරියට යෑම ටිකක් හැමින් වෙලා තියෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා දැන් නැවතත් සංචාරක කර්මාන්තයේ අපි දකින ඒ වර්ධනය වීම හරහා ඒ ආයෝජකයන් එක්ක සම්බන්ධ වෙලා ඉතිරි වසර 2-3 ඇතුළත එම ආයෝජකයන්ගේ සංචාරක ව්‍යාපෘති
ඉදිරියට ගෙනල්ලා අවසානයක් දක්වා ගෙනියන්න. ඊට අමතරව කුච්චවේලි බීච් රිසෝට් එකේ දැනටත් අපිට අක්කර 107ක් විතර ආයෝජකයන් සඳහා ලබා දිය හැකි භූමි ප්‍රමාණවල් ඉතිරි වෙලා තියෙනවා. ඉතින් අපි එතනත් බලාපොරොත්තු වෙන්නේ විශේෂ මේක විශේෂිත අත්දැකීමක්. මම හිතන්නේ අපි සාමාන්‍යයෙන් ලංකාවේ සංචාරකයෝ ආපුවම දින 7කින් නැත්නම් දින 14කින් හුඟක් ස්ථාන ආවරණය කරන්න උත්සාහ කරනවා. නමුත් දැන් අපි හුඟක් කතා කරන මාලදීව වයින් වගේ රටක් ගත්තොත් සංචාරකයෙක් ගිහිල්ලා එක රිසෝට් එකකට ගිහිල්ලා දවස් ඉන්න මුළු නිවාඩු කාලේ මේ රිසෝට් එකේ ගත කරලා තමයි ආයෙත් තමුන්ගේ රටට යන්නේ. ඉතින් අපි මම හිතන්නේ ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ අපේ රටේ තියෙන අනිකුත් සම්පත්. ඒ කියන්නේ අපි හුඟක් තියෙනවා වෙල්නස් ටුවරිසම්, ආයුර්වේද ටුවරිසම්, ට්‍රෙකින්, ඒ සියලු දේම සම්බන්ධ කරගෙන ආයෝජකයන්ගේ ගමන එක්තරා රීජන් එකකට වැඩිපුර කාලයක් ගත කරලා එහි අත්දැකීම උපරිමයෙන්ම ලබා දෙන්න උත්සාහ කිරීම. මම හිතන්නේ ඒ කාර්යයේදී අපිට පුච්චවේලි කියන ප්‍රදේශය හුඟක් වෙලාවට ප්‍රයෝජනවත් වෙයි. ඉස්සෙල්ලා අපේ සභාපතිතුමා කිව්වා වගේ මරයින් ටුවරිසම්, ෂිප්රෙක්ස්, ඔය සියලු දේම අපිට සම්බන්ධ කරගන්න අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම කුච්චවේලි රිසෝට් එක හරහා නැගෙනහිර පළාත ගත්තොත් හුඟක් වෙලාවට බීචස් වගේම මුහුදත් පොලියුට් වෙලා නැහැ. ඒකින්ද අපිට හුඟක් දුරට විශේෂිත අත්දැකීමක් සංචාරකයන්ට ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙන මේ අක්කර 107 සඳහා සාමාන්‍යයෙන් ආයෝජකයෝ අපිට බලාපොරොත්තු වෙන විදිහට ආයෝජකයෝ 6ක් 7ක් මේ ප්‍රමාණය සඳහා අපිට ආයෝජනය කරගැනීමේ ආකර්ෂණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඊටත් අමතරව අපිට තියෙන තවත් සම්පතක් තමයි දෙද්දුව. ඒ කියන්නේ බෙන්තොට ඉඳන් ඊස්ට් එකට වෙන්න කිලෝමීටර් 6ක් රට ඇතුළට වෙන්න අපිට තියෙන දෙද්දුව කියන ප්‍රදේශය අක්කර 1716ක් විතර තියෙනවා එතන. ඒක ඇත්තටම ලේක් රිසෝට් එකක් හැටියට සංවර්ධනය කිරීම තමයි සංචාරක සංවර්ධන අධිකාරිය බලාපොරොත්තුව. මොකද ඒකේ පිහිටීම ගත්තොත් මාෂිලෑන්ඩ්ස් තියෙනවා, වෝටර් බොඩීස් තියෙනවා, අතහැරලා දාපු පැඩි ෆීල්ඩ්ස් තියෙනවා. ඔය අක්කර 1716 ගත්තොත් සංවර්ධනය කළ හැකි භූමි ප්‍රදේශය සාමාන්‍යයෙන් අක්කර 660ක් 700ක් විතර තමයි තියෙන්නේ. එතකොට එතනදිත් අර සාමාන්‍ය රිසෝට් එකකට එහා ගිහිල්ලා අපි බලාපොරොත්තු වෙන්නේ මේ පිහිටීමත් එක්ක විශේෂිත වූ සංචාරක ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරන්න පුළුවන් තනි ආයෝජකයෙක් අපිට හොයාගන්න පුළුවන් නම් ඒක ඉතාමත් වැදගත් වෙනවා. මම හිතන්නේ අපිට ජපානය වගේ රටක ආයෝජකයා අපිට මේ සඳහා ආකර්ෂණය කරගන්න පුළුවන් නම් ඒ තියෙන පිහිටීමත් එක්ක සහ දැන් සංචාරක කර්මාන්තයේ යන විවිධාකාර වූ අත්දැකීම් ලබා දීම කියන දිශාවට ඒක වර්ධනය කිරීමේ උපරිම හැකියාවක් තියෙනවා. මොකද ඒක එක්තරා අන්දමකින් මැන්ග්‍රෝව්ස් තියෙනවා, වෝටර් කනෙක්ටිවිටි තියෙනවා, වෝටර් වේස් අපිට අරගන්න පුළුවන් ආදුගඟ දක්වා යන්න. ඊට අමතරව අපි දැනට වැඩ කටයුතු කරගෙන යනවා හයි එන්ඩ් ටුවරිසම් ඩෙවලොප් කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මරයින් ටුවරිසම් එක සම්බන්ධ කරන්න බීච් ඇක්සස් එක ලබා ගන්නත් මේ සියලු කටයුතුත් එක්ක අපි බලාපොරොත්තු වෙන අපි මේ සඳහා තනි ඒ සඳහා හරි කොන්සෙප්ට් එකක් එක්ක මේ ඒ සඳහා පිවිසිය හැකි ආයෝජකයෙක් අපි බලාපොරොත්තු වෙන. මම හිතන්නේ විශේෂයෙන්ම ඔබතුමන්ලාට අපිට මේ සඳහා දායක වෙන්න පුළුවන් නම් අපිට ඉතාමත්ම වර්ල්ඩ් ක්ලාස් ප්‍රොඩක්ට් එකක් මේ දෙද්දුව රිසෝට් එක හරහා ඩෙවලොප් කිරීමේ හැකියාව තියෙනවා. ඊටත් අමතරව අපි ඉදිරියේදී ඩෙවලොප් කරන්න බලාපොරොත්තු වෙන රිසෝට්ස් දෙකක් තමයි උතුරු ප්‍රදේශය සම්බන්ධ කරගෙන මන්නාරම ප්‍රදේශයේත් ඒ වගේම යාපනයේ ඩෙල්ෆ් දූපත සම්බන්ධ කරගෙන. මොකද අපි ඔබතුමලා දන්නවා ඇති පලාලි ගුවන් තොටුපළ දැනට ආරම්භ කරලා දැනට ගුවන් ගමන් දිනපතා පවත්වනවා. ඒ වගේම මුහුදු මාර්ගය සම්බන්ධ කරන්නත් කටයුතු කරමින් යනවා කංකසන්තුරේ ඉන්දියාවයි අතර. මේ සියලු දේ හරහා යාපනයේ සහ එහි තියෙන සුවිශේෂ වූ අත්දැකීම ලබා ගන්නත් ඒ සඳහා ආයෝජනය කරන්නත් බොහෝ විදේශික ශ්‍රී ලාංකිකයන් පවා තමුන්ගේ උනන්දුව දක්වලා තියෙනවා. ඉතින් මේ සියලු දේ හරහා අපි කටයුතු කරගෙන යනවා ඩෙල්ෆ් දූපතත් මන්නාරම ආශ්‍රිතවත් රිසෝට්ස් දෙකක් ඩෙවලොප් කරන්න. දැනට මේ දවස්වල ඒ සඳහා අවශ්‍ය
ඉඩකඩම් අත්පත් කර ගැනීමේ කටයුතු කරගෙන යන අදාළ පාර්ශවයන් සමග ඒ අවසන් වූ විගසම අපි මේ පිළිබඳ ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ ඔය ටික තමයි සංචාරක සංවර්ධන අධිකාරිය සතු ඉඩම් හැටියට මේ වෙලාවේ අපිට විදේශීය සංචාරකයන් සඳහා ප්‍රොමෝට් කරන්න පුළුවන්. මේක මූලිකම ඉනිෂියල් ඩිස්කෂන් එකක් හින්දා අපි මම බොහොම මූලික වශයෙන් තමයි කරුණු ඉදිරිපත් කරේ. නමුත් අපිට ආයෝජකයන් සම්බන්ධ කරලා රැස්වීමක් කෝ ඩීටේල් ඩිස්කෂන් එකක් තියන්න පුළුවන් නම් අපි මීට මේ පිළිබඳ විස්තරාත්මකව ප්‍රසන්ටේෂන් එකක් එක්ක සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. මම හිතන්නේ අපේ භාග්‍යත් මේ සම්බන්ධ වෙද්දී එතුමිය විස්තර කළයි කොහොමද ආයෝජකයෙක් ආයෝජනය කරන්න පුළුවන් මේ මොකද්ද කියලා. ඒ වගේම වෙනත් ප්‍රයිවට් ඉන්වෙස්ට්මන්ට්ස් කොහොමද සංචාරක කර්මාන්තයේ උන්නතිය සඳහා ඔබතුමන් අහලා අපිට ප්‍රයෝජනයට ගන්න පුළුවන් කියන එකත් භාග්‍ය මහත්මිය ආවරණය කරා. ඉතින් මම දැනට මේ බේසික් ඉන්ෆර්මේෂන් එක නවතින තව එක පොඩි පණිවිඩයක් එක මම හිතන්නේ අපි මෙච්චර කල් ලංකාව අපි හොඳම වර්ෂය හැටියට 2018 කියනවා මේ සංචාරකයෝ ලක්ෂ 23ක් ආවයි කියලා. හැබැයි මම හිතන්නේ අපි මම හිතන්නේ ජනාධිපතිතුමාත් රාජ්‍යයත් සංචාරක ඇමතිතුමාත් සංචාරක සංවර්ධන අධිකාරියත් තේරුම් අරන් තියෙනවා අපිට ඉදිරියේදී ඉන්න සංචාරකයෝ විශේෂයෙන්ම ඒ මිලියන 23 නැවතත් රටට ආකර්ෂණය කරන ගමන්ම වැඩිපුර ටිකක් වියදම් කර හැකි නැත්නම් හයි එන්ඩ් ටුරිස්ට් රටට ආකර්ෂණය කර ගැනීම අත්‍යවශ්‍ය වෙනවා කියලා. ඒක මම හිතන්නේ නිකන් කිව්වට වෙන්නේ නැහැ. ඒකට අවශ්‍ය පසුබිම සකස් කිරීම තමයි අපි කරන්න ඕනේ. දැන් අපි මේ රිසෝට් සඳහා දැන් ওই කල්පිටිය අයිලන්ඩ් රිසෝට් එකට අපි දෙන්න බලාපොරොත්තු වෙන ඒ වගේ හයි එන්ඩ් එක්ස්පීරියන්ස් එකක්. දැන් මාලදිවයිනේ තියෙන වෝටර් බංගලෝස් වලට සමාන ප්‍රොඩක්ට් එකක් අපි ඒ හරහා දෙන්න බලාපොරොත්තු වෙනවා. අවාසනාවට ලංකාවේ මේ සඳහා අප්‍රූවල් ප්‍රොසෙස් එක ටිකක් දීර්ඝයි. නමුත් අපි ඒ සඳහා දැනට කොහොමද මේ සඳහා සියලුම ආයතන සම්බන්ධ කරගෙන කටයුතු කරන්න කියන එකත් කරගෙන යනවා. ඉතින් මේ මූලික සාකච්ඡාවේදී මම මෙතනින් නවතින්නම්. ඉදිරියේදී ප්‍රශ්න තියෙනවා නම් ඒවට උත්තර දෙන්න අපි කතා කරමු. බොහොම ස්තුතියි. Thank you very much, Dr. Prasad Jayasuriya. And next, I would like to invite Mr. Tivanka Ekaratna, founder and managing partner of Ekaratna Associates and the legal advisor of SLAAJ to address the gathering. Thank you, Azad Mahata. Mama Tivanka Ekaratna, නීති උපදේශක වාහන අපරාධ කරුවන් සංගමේ දැනටමත් කාල වේලාව ටිකක් පිටුපසින් යන නිසා මම වැඩි වෙලාවක් ගන්නෙ නැහැ. නමුත් කාරණා දෙකක් කෙරෙහිම අවධානය යොමු කරන්නම්. අපිට සංචාරක අධිකාරියේ සභාපතිතුමා ප්‍රියන්ත ෆර්නෑන්ඩෝ මහතාට ඉදිරිපත් කර කරුණුත් ඒ වගේම විශේෂයෙන්ම ප්‍රසාද් ජයසූරිය මහතා ඉදිරිපත් කර කරුණුත් දිහා බැලුවාම පෙනී යන කාරණාව තමයි මේ වෙබිනාර් අද දින ආරම්භ කරන මේ වෙබිනාර් මාලාවේ පළවෙනි වෙබිනාර් එකකින් ගොඩක් වැදගත් කරුණු දෙපාර්ශ්වයෙන් වැදගත් කරුණු දැනටමත් මේ ඉදිරිපත් වුණා. එතකොට මේ වෙබිනාරේ සහභාගී වන පුද්ගලයන් සියලු දෙනා මතක තියාගන්න ඕන එක කාරණාවක් තමයි මේක දෙපැත්තටම ප්‍රතිලාභ ලැබෙන ක්‍රියාදාමයක්. ඒ නිසා ඒකට ඒ නිසි උනන්දුවෙන් ඒ කටයුතු සිදු කරගෙන ගියොත් ඒක රටක් හැටියට ශ්‍රී ලංකාවට ඒ වගේම ජපානයේ වෙසෙන ඒ ස්ලාජ් සමාජිකයන් සහ අනිකුත් ශ්‍රී ලාංකිකයන්ටත් ඒක අනිවාර්යයෙන්ම වාසිදායක වෙනවා ඇති. ඒ වගේම අනිත් කාරණාව තමයි දැන් මේ සැසී සිටින අතරතුර සමාජිකයන්ට යම් යම් ප්‍රශ්න මතුවෙනවා ඇති. ඒ ප්‍රශ්න අහුවොත් හොඳයි කියලා හිතනවා ඇති. ඒ නිසා ඒ ප්‍රශ්න සියල්ලම ලකුණු කරගන්න නැත්නම් සටහන් කරලා තියාගන්න. ඒ මන්දයත් අපි මෙම සෙෂන්ස් ටික වරුණාම අපිට ප්‍රශ්න උත්තර සැසියක් පවත්වනවා. ඒක ලංකාව වෙලා යන හවස 4:00ට ජපාන වෙලාවෙන් 8ට විතර ඒ සෙෂන්ස් ඉවරනාට පස්සේ ඒ ප්‍රශ්න උත්තර සැසියක් පවත්වනවා. ඒ ප්‍රශ්න උත්තර සැසියේදී ඕනම විශේෂ ආරාධිතයන් ඕනම කෙනෙකුට මේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. යොමු කළා මේ ප්‍රශ්න වලට ඒ උත්තර ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. අසාර් මහතා ඔබට සුති තිවංග මහතා ඊළඟට අපේ ශ්‍රී ලංකා ඔටෝමොබයිල් ඇසෝසියේෂන් ජපාන අපේ ස්ලාජ් එකේ අපේ 10th anniversary එක අපි තිබ්බා 10 වෙනි 10th anniversary එක
අපි ගොඩක් හොඳට අපි ඕගනයිස් කරලා ඒක අපි සැමරුවා. ඒකේ පොඩි ක්ලිප් එකක් අපි ඔබතුමන් සියලු දෙනාට දැන් ප්ලේ කරනවා. ඔබතුමන්ට බලන්න පුළුවන් ඇනිවර්සරි එකේ වීඩියෝ එක. කනිෂ්ක please play the video. සූජි කනිෂ්ක මහතා මිස්ටර් ප්‍රියන්ත අද අපේ ආරාධිත අමුත්තන් සියලු දෙනාට අපි කියන්න ඕනේ මේ ස්ලාජ් කියන්නේ අවුරුදු 10කට කලින් අපේ ඇඩ්මිරල් මිස්ටර් වසන්ත කරණාගොඩ මහතා තමයි මේක මේ සංගමය ෆෝම් කරේ. ඒතකොට ඒකට මූලිකත්වය දුන්නේ ඩගත් රාමනායක මහතා, සමන් ප්‍රියංකර මහතායි අපෙන් දැනට ජීවිතුන් අතර නැති මොහමඩ් අලි මහතා. මේ තුන් දෙනා තමයි මේ සංගමයට ආරම්භය දුන්නේ අවුරුදු 10කට කලින්. එතකොට මම හිතන්නේ මේ සංගමයේ හිටියේ 10 සමාජිකයන් 15ක් විතර. දැනට සමාජිකයන් 60කට වැඩිය මේකේ ඉන්නවා. and මේක තමයි ඇත්තටම මේ සංගමේ ගොඩක් මේ වැඩසටහන් ජපාන ඇතුලේ ගොඩක් වැඩසටහන් ස්පෝර්ට්ස් ඉවෙන්ට්ස් and conference and tour ගොඩක් ඉවෙන්ට්ස් මේක මේ ස්ලාජ් සංගමයේ විශේෂ SLBCJ එක එකතු වෙලා SLAJ මේ සංගම් තුන එකතු වෙලා ගොඩක් වැඩසටහන් එකට ක්‍රියාත්මක කරනවා. And next I would like to invite all the members of SLAAJ to introduce themselves for the special guest. අද අප සමග අද සහභාගී වෙලා ඉන්න අමුත්තන්ට අපේ ස්ලාජ් එකේ සමාජිකයන් සියලු දෙනා එතුමන්ලව ඇඩ්‍රස් කරන්න එතුමන්ලගේ කම්පැනි ගැන ඇඩ්‍රස් කරන්න මම ඉන්වයිට් කරනවා. මුලින් රෝහණ තෙන්නකෝන් මහතා ඔබතුමාට මම තෙන්නකෝන් රෝහණ ග්‍රෑන්ඩ් බිස්නස් ජපාන් මගේ කම්පැනි එකේ නම. මම ලංකාවේ නැෂනල් ටුවර් ගයිඩ් චෝෆර් ගයිඩ් ලයිසන් ලබාගත් පුද්ගලයෙක්. ඒ වගේම ජපානයේ ජාට ආයතනය නිකුත් කරන ලෑන්ඩ් ඔපරේට් ලයිසන් එකකුත් මම ලබාගෙන තිබෙනවා. වාහන ව්‍යාපාරයට අමතරව සංචාර ව්‍යාපාරයේත් අවුරුදු 17ක් විතර මම විවිධ ආකාරයෙන් සම්බන්ධ වෙලා තියෙනවා. ජාට එක්සිබිෂන්ස් වලටත් 3 වතාවක් සම්බන්ධ වෙලා තිබෙනවා. බලාපොරොත්තු වෙනවා පුළුවන් උපරිමයෙන් සහයෝගය දෙන්න ලංකාවේ සංචාරක ව්‍යාපාරයට. බොහොම ස්තුතියි. උදේශ් වනිගසූරිය මහතා ඔබතුමාගේ කම්පැනි ගැන. මේ මම උදේශ් වනිගසූරිය වන්දේශ් ලංකාවේ මේ දැන් ජපානයේ කාලයක් ඉඳලා අඳුරන මේ සංචාරක ව්‍යාපාරය වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම කරන්න බලාපොරොත්තු වෙන අඳුරන කට්ටිය බොහෝ පිරිසක් මේ වෙනකොටත් මාත් එක්ක ලංකාවට ගිහිල්ලා තියෙනවා. ඉදිරියටත් ඒ කට්ටියව පැකේජ් එකක් විදියට හඳුන්වලා ගෙනියන්න පුළුවන් නම් ඒකට අවශ්‍ය වටපිටාව හදලා එක් කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මේකෙන් යම්කිසි දැනුමකුත් අර බොහොම ස්තුතියි. අපේ ශ්‍රී ලංකා වාහනකරුවන්ගේ සංගමයේ හිටපු සභාපති නිශාන්ත මීගල්ල මහතා ඔබතුමන් ආරාධනා කරනවා ඔබතුමාගේ ව්‍යාපාරය ගැන. බොහොම ස්තුතියි අසාඩ් මහතා. අපේ ආරාධිත අමුත්තු සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. ඇත්තටම අද මෙවැනි වෙබිනා එකක් අපේ සමාජිකයන්ට ලබා දීමෙන් මම හිතන්නේ ගොඩක් ඒගොල්ලන්ගේ තියෙන දැනට තියෙන ව්‍යාපාර අපි ඇත්තටම වාහනකරුවන්ගේ සංගමයන් කියන වෙහිකල් සම්බන්ධයෙන් වැඩ කටයුතු කරන්න. මමත් දැන් නාගෝයා කියන නගරේ තමයි මේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්නේ. ඉතින් මෙවැනි දෙයකින් අපිටත් අපේ ලංකාවටත් යම් හෝ දායකත්වයක් ලබා දෙන්න පුළුවන් නම් මම හිතනවා අපේ සමාජිකයෝ කිසිම පසුබෑමකින් තොරව
ඒට සපෝට් කරයි කියලා මේ වෙනකම් මං මේ ඇහුම්කන් දීපු හැම සාකච්ඡාවකදීම ප්‍රියන්ත ෆර්නෑන්ඩු මහතාත් ඒ වගේ ඉතාමත් හොඳ රසවත් අපේ රට තියෙන වැලියු එක පිළිබඳව අපිට අර අපි නිතරම නිකන් නිකුත් අවස්ථාවල අහලා තියෙන අපි නිදානයක් උඩ ඉඳගෙන හිඟා කනවා වගේ නේද කියලා. ඉතින් ඒක ඇත්තටම මේ ප්‍රසාද් මහතාගේ ප්‍රසාද් ජයසූරිය මහතාගේ කතාවේ මට තේරුණා අපිට දැන්ට ඩිවලොප් වෙච්ච නැති ගොඩාක් ප්‍රදේශ තියෙනවා. ඉතින් අපිට පුළුවන් නම් මේවට ආයෝජකයෝ හොයාගෙන ඒවා ඩිවලොප් කරලා තවත් සංචාරකයෝ රටට ගෙන්න ගන්න ඒක ඉතා හොඳ දෙයක්. ඉතින් මම හිතන්නේ ඒ වෙනුවෙන් කළ යුතු දේවල් ගොඩක් තියෙනවා කියලා මම හිතනවා. මොකද හැමදාම අපි නොයෙකුත් දේවල් කතා කරනවා. ඒවා කරන්න ඕනි කියනවා. ආයෝජකයන්ට එන්න කියනවා. හැබැයි ආවට පස්සේ ඒ වැඩ කටයුතු කරන්න ගියාම ඒ ආයෝජකයන්ට රට එපා වෙන තත්ත්වයට වැඩපත් වෙලා තියෙනවා. එතකොට දැන් ශ්‍රී ලංකන් එයාලයින් එක ගැනයි වීසා සම්බන්ධයෙන් කතා කරනකොට මට තේරිච්ච දෙයක් මම දැන් 3 වතාවක් විතර මේ කොරෝනා වලින් පස්සේ ලංකාවට ගියා. එයා ලංකා ෆ්ලයිට් එකකට නැග්ග ගමන්ම මම හිතන්නේ රට එපා වෙනවා. ඉන්ද්‍රනිල් මහතාත් අහගෙන ඇත්තේ. මොකද එකක් තමයි ළමයි hina වෙන්නව දන්නේ නැහැ. ආචාරශීලීත්වය දන්නේ නැහැ. මොකද ජපන් ජාතිකය හරි ආචාරශීලී හරි නියතමානී. ඊට පස්සේ ලංකාවට ගියාට පස්සේ ඉමිග්‍රේෂන් එකේ කෙනෙක් ඔෆිසර් කෙනෙක් දන්නේ නැහැ hina වෙලා પાස්පෝර්ට් එකක් අරගෙන කතා කරන්න. එක්ක ඔයා වෙන ෆෝන් එකේ වැඩක්. ඉතින් මෙවැනි දේවල් වලින් ගොඩට රටට පළවෙනි වතාවට යන කෙනෙකුට අපේ රටේ තියෙන ආසාව එතනින් මෙපා වෙනවා. ඒ වගේම තමයි මම සීගිරියට ගියා මේ දෙසැම්බර් වල අවුරුදු 7කින් 8කින් විතර මම ගියේ මගේ ෆැමිලි එකත් එක්ක. මට යන තාම টয়ලට්ස් තියෙනවා තිබ්බට ඒවා හරියට ක්ලීන් කරලා නැහැ. හැබැයි සල්ලි ගන්නවා ෆොරිනර්ස් ලගේ. ඒ වගේම තමයි සීගිරිය ගල ගැන එක්ස්ප්ලেইন කරන්න එන කට්ටිය නොයෙකුත් ගණන් කියන. ඒගොල්ලෝ බලෙන් ඒගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න යනවා ගල ගැන. ඉතින් මෙවැනි දේවල් අපිට පුළුවන් නම් ඔබතුමාලා මේ දරන වෙහෙසත් අපරාධ වතුර යනවා මෙවැනි දේවල්. ඉතින් මේ වගේ දේවල් ගැන සොයලා බලලා එන ෆොරිනර් කෙනෙකුට රටට ආසා හිතන විදියට නැවතත් එන්න ක්‍රමයක් අපි හදලා දුන්නොත් මම හිතනවා අපිට ඉතා ඉක්මනින් මේ ටුවරිසම් පැත්ත නම් දියුණු කරන්න පුළුවන් කියලා. බොහොම ස්තුතියි. ස්තුති මිගල්ල මහතා. ඊළඟට නිහාල් ප්‍රේමරත්න මහතා ඔබතුමා ආරාධනා කරනවා මේක ඇඩ්‍රස් කරන්න. නිහාල් ප්‍රේමරත්න මහතා එතුමා සම්බන්ධ කරන ඊළඟට අපි ශාන් ඒකනායක මහතා ඔබතුමා ආරාධනා කරන ගැදරින් එක ඇඩ්‍රස් කරන්න කියලා. ශාන් ඒකනායක මහතා ඔබතුමා ඉන්නවද? Hello. ඔව් ශාන් මහතා කියන්න. Thank you Asasan. අත්‍යවශ්‍යම මම සභාපතිතුමාට තමයි මේ මෙසේජ් එකක් අතම කතා කරන්න හිටපු දේ ඔබතුමා එක කිව්වා. ඒ කියන්නේ මම අවුරුදු 4කට වගේ උඩදී හිතපු දෙයක්. නමුත් ඒක තුන්හි ජපනීස් කපල් එකක් එක්ක මම ලංකාවට ගියා. ඇත්තටම මම කියන්නේ මගේ මට මගදී හම්බුනේ හම්බෙලා මේ ලංකාවට ගියා කරේ ඉමිග්‍රේෂන් එකට ගිහිල්ලා විනාඩි 55ක් විතර හිටියා ඇත්තටම පැයකට කිට්ටුවෙන්. නමුත් එකට බලන්න වැඩි හරියක් පොලිමේ කෙලවර දිහා ඉඳලා බලන්න ඉන්නවා. අර ශ්‍රී ලංකන්ස්ලා තමයි ගොඩක් චෙක් කරන්නේ එකට බල එකට තුනවල් දිහා බලලා කිව්වේ කෙලවර දිහා බල ගොඩක් දුරට ටයිම් එක ගන්නවා. ඉතින් ඒ වගේ නිසා මම යෝජනා කරන්න හැදුවේ නමුත් ඒක ඔබතුමා කිව්වා මේ කවුන්ටර්ස් එකක් වැඩි කරන එක කියලා. ඒ කියන්නේ ෆොරේනර්ස් වලට වෙනම කියලා. නමුත් ඒක දැන් මම හිතන්නේ ඒක ක්‍රියාත්මක වෙන්න කටයුතු කරනවා කියපින්න මට එච්චර තමයි කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි. ස්තුතියි ශාන් ඒකනායක මහතා. ඊළඟට මුසාදීන් මහතා ඔබතුමාට ආරාධනා කරනවා. මුසාදීන් මහතා ඕකේ ඊළඟට අපි අයිකවා සුරේෂ් මහතා ඔබතුමා ඉන්නවද? ඔබතුමා ආරාධනා කරනවා මේකට ඇඩ්‍රස් කරන්න කියලා. ස්තුතියි සුවසන්ධ්‍යාවක් වේවා සියලුම දෙනාටම. මේ අවස්ථාවේදී පෞද්ගලික වශයෙන් මම මේ ජපානය ඇතුළත සෑහෙන ජපනීස් සංඛ්‍යාවකට ශ්‍රී ලංකාව ගැන ප්‍රමෝට් කරනවා මේ කතාවස් කරනවා
ස්ථානට ගිහිල්ලා බොහොම දෙනෙක් ශ්‍රී ලංකාවට යන්නට තරම කැමති සිටිනවා. නමුත් මේ කියන වාතාවරණ තත්ත්වය අනුව බොහොම මේ එන්නස තරම මේ සර්ච් කරනවා. බලනවා මේ මොකක්ද මේ මට කොහොමද දුවන්නේ මේ ජවයිස්ලා කියන්නේ හරියටම මේ ඉතින් හුණා වේගන හිටියට යටින් හරිම දේම අපිට බලන්න මොකද මේ සිද්ධ වෙන්නේ කියලා. ඒ හින්දා අපි හැමදෙස්සම ඒ කට්ටියට ප්‍රමෝට් එකක් දෙන විදියට මේ ඇත්ත සැටියෙම දන්නන්න එක තමයි මේ අපිට ගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ විදියට. එතන මම සෑහෙනක් මේ ලංකාව ටෝකියෝ ඉඳලා පොඩ්ඩක් මේ පිටස්තර කිලෝමීටර් 190ක් විතර පොඩ්ඩක් 100 විතර පහලකින් ඉන්නේ. නමුත් ඉතින් යාමට කැමැත්තෙන් ඉන්නවා. අපිත් පුළුවන් විදියට අපේ ජපානයේ ඇතුළත ශ්‍රී ලංකාව පිළිබඳව සෑහෙන දැනුමක් මේ ඉන්ඩස්ට්‍රි එක වැඩි දියුණු කර ගැනීමට සහයෝගය දක්වනවා. බොහොම ස්තුතියි. ස්තුතියි සුරේෂ් මහතා. ඊළඟට මම සජීව් රාජපුත්‍ර මහතා ඔබතුමා ආරාධනා කරනවා ගැදරින් එක ඇඩ්‍රස් කරන්න. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාට. මම සජීව් රාජපුත්‍ර. ප්‍රධානයෙන්ම කරන්නේ වාහන ව්‍යාපාරය. වාහන ශේෂ්ත්‍රයේ දැන් අපේ මම තාත්තා පටන් ගත්ත ව්‍යාපාර දැන් අවුරුදු 30ක් විතර වෙනවා. දැන් මම කරගෙන යන අපේ රටවල් ගන්නවට වාහන අපනයන කරනවා. රාජපුත්‍ර සමූහ ව්‍යාපාරය මේ වෙනකොට ඉන්ඩස්ට්‍රීස් 5ක ඉන්නවා. ඉතින් ලංකාවේ අපි හොටෙල්ස් පැත්ත විලා රෙස්ටෝරන්ට්ස් ඒ වගේ දේවල් උනත් මේ වගේ වෙලාවකත් මේ පහුගිය කාල සීමාවෙදි මම හිතන්නේ ලක්ෂ 6-7000ක ආයෝජන මෙතෙක් කරලා තියෙනවා. තව කරගෙන යනවා. ඉතින් පුළුවන් හැම පැත්තෙම අපිත් උපරිම දේ කරන්න බලාපොරොත්තු වෙනවා. අවුරුදු දැන් 6ක් විතර වාහන අපනයන කරුවන්ගේ සංගමේ මම අපි ඔක්කොම එකතු වෙලා ලොකු වැට්ටියක් කරගෙන ආවා. මේ අවුරුද්දේ මම ව්‍යාපාරික සංගමයටත් එකතු වෙලා දැන් ඒකේ ජාත්‍යන්තර අධ්‍යක්ෂකවරයා හැටියට වැඩ කටයුතු කරගෙන යනවා. මම හිතන්නේ මම කියන්න අවශ්‍ය නැහැ අපේ ගරු සභාපති ජගත් රාමනායක මහතා විස්තර කර පරිදි සෑහෙන වැඩ කොටසක් කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොම සතුටුයි අද විශේෂයෙන් අපේ ලොකු සංඛ්‍යාවක් ඉන්න වාහන අපනයනකරුවන්ගේ සංගමෙත් සියලු දෙනා මේ සම්බන්ධව දැඩි උනන්දුවක් උත්සාහයක් පෙන්නලා මේකට එකතු වීම ගැන මම හිතනවා අපි ඔක්කොමලා එකතු වුණොත් අපිට ලොකු දෙයක් අපේ පැත්තෙන් දායකත්වයක් දෙන්න පුළුවන් කියලා මේ වෙලාවේ. ඉතින් මේක අපි ඉස්සරහට කරගෙන යන්න කියලා මම සියලු දෙනාට යෝජනා කරනවා. බොහොම ස්තුතියි. ස්තුතියි සජීව මහතා. ඊළඟට මම රනිල් වනිගබදුගේ මහතා ඔබතුමාව ආරාධනා කරනවා. රනිල් වනිගබදුගේ මහතා ඔබතුමා ඉන්නවද? ඊළඟට මම කෝබේ මෝටර් කම්පැනි මිස්ටර් උමර් අලි ඔබතුමා ආරාධනා කරනවා. Hello. වාහන කරුණු සංගමේ දැන් ලේකම් උමර් අලි මහතා ඔබතුමා ඉන්නවද? Oh, thank you, Azad. My name is Umar Ali. I'm also secretary of SLAAJ, and I'm also running the business Kobe Motor Company. We are exporting cars to over 40 countries from Japan, and previously one of our main markets was Sri Lanka as well. I've been a member since the inception when SLAAJ was founded. And I had one point to also address, which I also spoke about during our meeting in our SLAAJ general meeting. One thing was regarding vehicles related to the tourism industry. I was proposing that a special permit that can be addressed to the tourism industry where they can get a special duty allowance or a fixed US dollar value to import a vehicle. And this vehicle, when it comes to Sri Lanka, it should be registered under a different nameplate. So that these cars can be identified or distinguished as rental cars or fleet for tourism
and not used for personal purposes, only for commercial use. And there was also some ideas that came during our meeting that maybe after 2 years, we could re-export this vehicle to some of the countries that we are already exporting. So probably the vehicle could be reimbursed in value or with another permit so that they can replace their vehicle with a newer vehicle. And when we're talking about Japanese cars, it doesn't necessarily need to be new cars within 2 years or 3 years. But even if you take fairly 5 years old or 6 years old cars, which we can get at a very affordable rate in Japan, maybe from $5,000 to $10,000, these cars have a long reputation of, like if you take the major popular brands like Toyota or Honda or Nissan, they have a long-lasting durability. So when it comes, I mean, one thing I experienced in Sri Lanka as well, since the vehicle import has been banned, the tourism industry is facing an issue where there is not much of cars that are in good condition and running. So this is something that maybe we can discuss in the future webinars or future proposals. Thank you very much. Thank you, Azad. Thank you. Thank you. And next, I'd like to invite Randika Sidera. Mr. Randika Sidera, can you join and explain about your company? Mr. Randika Sidera. Okay. Next, I'd like to invite Bhathiya Veerasekarasan, our treasurer of SLAAJ, to address the gathering. Bhathiya-san. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මම බාටි වීරසේකර දැනට ස්ලාජ් එකේ බණ්ඩාගාරික විදිහට කටයුතු කරනවා. මමත් වාහන අපනයන තමයි ප්‍රධාන වශයෙන් කරන්නේ. ඒ වගේම ලංකාවෙන් ජපානයට ටී ඉම්පෝට් කරනවා. ඒක තමයි මේ විදිහට කරන්නේ. මට මෙතනදී එක දෙයක් මට ශුවනෑ මේක මෙතන කතා කරන්න සුදුසුද නැද්ද කියන එක. නමුත් අපි හිටපු සභාපති නිශාන්ත මීගල මහතා අපේ එයාපෝට් එකේ වැසිකිලි සම්බන්ධව ඉරාපරිසන සම්බන්ධව කියද්දි මට තව දෙයක් එතන හැංගිච්ච දෙයක් තමයි මම දැන් මගේ පුතත් එක්ක ලංකාවට ගියාම සමහරට මේ අපේ ලංකාවේ ගොඩක් වැසිකිලි වල විශේෂයෙන් මේ පිරිමි වැසිකිලි වල මුත්‍රා කරන්න යනකොට ඒකේ උස ප්‍රමාණය මේ මමත් එහෙම ලොකු උස කෙනෙක් නෙමෙයි, සාමාන්‍ය උසක පුද්ගලයෙක්. ඉතින් සමහරට ඇඟිලි වලින් හිටගෙන ඕනේ මුත්‍රා කරන්න මේ ඒ උස හදාගන්න. ඉතින් මට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි පොඩි පිරිමි ළමෙක් ඒ වැසිකිලිට ගියාම අර වාඩි වෙන එක ඉඩ තිබ්බොත් ඒක ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන්. එහෙම නැතුව හිටගෙන කරන්න අවස්ථාවක් වුණොත් ඒක කොහොමද ළමයි කරගන්නේ කියන එක මට නිකන් එතනදී හැඟුණා. මේ වැසිකිලි සම්බන්ධයෙන් මට ඒ ගැනත් ඔබතුමාලගේ අවධානය යොමු කරන්න පුළුවන් නම් මේ වටිනවා කියලා හිතනවා. බොහොම ස්තුතියි. ස්තුතියි බාතිය මහතා. ඊළඟට ප්‍රශාන්ත බණ්ඩාර මහතා ඔබතුමා ආරාධනා කරනවා. Hi, මම ප්‍රශාන්ත බණ්ඩාර LG Holding Japan ආයතනයේ මගේ කම්පැනි එක අපි vehicle export තමයි කරන්නේ. මට ඇත්තටම කතා කරන්න බෑ. තාම hina යනවා. මේ වගේ webinar එකක් අපිට කතා කරන්න වෙලා තියෙන්නේ টয়ලට් ගැන ලංකාවේ. ඉතින් ඒක පොඩි සංවේදනීය තත්ත්වයක්. මේ ඇත්තට මම දැක්ක මේ මාව ඇහෙනවද? ඇහෙනවා. ඔව්. ඉතින් ඇත්තටම දැන් මේ අර ලංකාවේ ඉඳලා කතා කරපු මහත්තුරු ගොඩක් ඒගොල්ලෝ කන්සන්ට්‍රේට් කරන්නේ ටුවරිසම් එකට වැඩිය මේ ලංකාවට ඉන්වෙස්ටර්ලා කියන දේවල් ගැන. ඔව් ඇත්තටම මට කියන්න දෙයක් තියෙනවා මෙතන. දැන් ඇවිල්ලා ඉන්වෙස්ටර් කෙනෙක් ගේනකොට අපිට තියෙන මොනවද ක්‍රයිටීරියා එක නැත්නම් ඒක ප්‍රොටෝකෝල් එක මොකක්ද ස්ටෙප් 1 ස්ටෙප් 2 ඒක පැහැදිලිව අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද? ඊගාව එක තමයි අද ලංකාවේ ඇත්තටම තියෙන තත්ත්වය. අපි ඉන්වෙස්ටර් කෙනෙක් ගේනවට වැඩිය අපි ලංකාවේ ආයතන කීපයක් එක ගනුදෙනු කරන මේ වෙලාවේ ලංකාවට ටීටි එකක් දාන්න බැංකුවට ගියපුවාම සාමාන්‍යයෙන් අපි අනිත් රටවල් වලට ඕන වෙලාවක ටෙලිග්‍රාෆික් ට්‍රාන්සැක්ෂන් එකක් දාන්න සාමාන්‍ය සිංගප්පූරුවට අරහෙට මෙහෙට දානවා නම් පැය දෙකක් ඇතුළත ට්‍රාන්සැක්ෂන් එක වෙනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් අද ලංකාවට බැංකුව හරහා ටීටි එකක් දාන්න ගියපම බැංකුවෙන් කියන්නේ ඉස්සරලාම
ඉතින් මේ සල්ලි ලංකාවට යයිද දන්නේ මේක හම්බුයිද දන්නේ මේක හම්බුනේ නැත්නම් ඒකේ වගකීම අපි ගන්නෑ ඒක අහපව් රිටර්න් කරන එකත් අපේ වගකීමක් නෙවෙයි ඒ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ ලංකාවට මේ මුදලක් බැංකු හරහා යවන්න. ඉතින් ඒ වගේ තත්ත්වයක් තුල අපි කොහොමද ඉන්වෙස්ටර් කෙනෙක් ගේන්නේ කියන එක මට පොඩි ප්‍රශ්නයක්. ඒක පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් කරගන්න මම කැමතියි. Thank you very much. Thank you, Prasad Mahata. ඊළඟට මම අපේ ශ්‍රී ලංකන් එයාලයින්ස් ජපානයේ මැනේජර් මහතා වන ඉන්ද්‍රනිල් විජයකුන් මහතා ඔබතුමාට ආරාධනා කරනවා. ඉන්ද්‍රනිල් මහතා. I'm sorry, can you hear me now? Yes, Indranil, we can hear you. Please go ahead. All right. Yeah. First of all, thank you very much for inviting me for this first ever webinar done by SLAAJ, and then you all are very dear friends of mine. Basically, idea of this program is to developing of tourism. As the airline national carrier of Sri Lanka, Sri Lankan Airlines, our probably the number one aim of us being here is to develop and promote tourism to Sri Lanka. So basically, this is our primary objective. Of course, second will be primary objective being run the airline profitably, and number two perhaps is probably ensure the maximum or the best we can do how to promote tourism and develop tourism from Japan to Sri Lanka. So that if any duty is entrusted in me as the country manager for Sri Lankan Airlines is to develop tourism. In terms of what we have done, let me start from how the history had been. So the best year ever for 2000 for Japan in terms of tourism arrivals to Sri Lanka have been the year 2018, which we had about 49,500 tourist arrivals into Sri Lanka, according to the Sri Lanka Tourist Board statistics. In 2019, this was reduced to 30,000. As a result, I mean, we all know what happened in the Easter bomb attack, and then the collapse of tourism soon after followed. I remember being appointed in Japan in September 2019. Having about very huge grandeur effect after the aftermath of the Easter bomb attacks, and trying to recover from this program from starting from my predecessor who had tried his best, and then for me to carry that torch, trying to get these numbers increased to the levels of 2018. So it was a staggering task, but I think we closed the gap for about 30%, or rather gap of about 30% we reached in December in 2019. And January, I think that gap was, I don't have the numbers exactly with me, but reduced further. And in February, we were probably by March, we were like to basically break even, or rather that particular month of March, or but the month of February, to come very close to the numbers we had in 2018. For January and February. So these two, so this was a major victory for us. And then for our unfortunate, for all of us living in this planet Earth, we had Corona, and then basically the pandemic effects was actually catastrophic for as a nation for Sri Lanka, as citizens of this whole world. So what we have done so far, basically, however we as an airline, we were responsible to carry the torch somehow operational. So we managed to somehow operate at least one flight a week at the start from March onwards. And then in the middle of that year in 2020, soon after about 4 to 5, 6 months after the month of March, the devastation of the catastrophic event happened in with Corona, basically we managed to increase 2 flights a week, but purely focused on cargo, and then basically finally gradually increasing to 3 flights a week, and then currently we are carrying 3 flights a week.
In terms of the Japan tourism, as you all know, we had Japan had a tourism. Even though the country Sri Lanka opened up in 2022, Japan actually opened up its doors for the Japanese tourism to go anywhere in the country, anywhere in the world, and perhaps Sri Lanka. That happened in July 2022. July 2002, when this all happened, all started again. We had a catastrophic event in Sri Lanka, the political unrest, and then so it went on like that. We were expecting things to blossom. So we, from all this time, from 2020, 2021, 22, if there's any market that we wanted to open up, that was tourism. So finally, what we are seeing now in October 2022, last year, the Japan basically opened their doors slightly and gave the signal for the Japanese tourist market or Japanese population. It's sort of safe to go out of Sri Lanka, to go out of Japan. So we have been working with all our tour operators who supply tourism products to Sri Lanka, trying to engage them with programs to promote Sri Lanka, starting from August, September, and for the because we as an airline, as a reputed airline, we basically keep our ears to the ground. We were aware that October they are going to a little from the grapevine from the airline industry. We hear that. We also, as a uniform industry in Japan, as all the airlines operating to Japan, we have association on our own. We have been basically lobbying to the government to open the borders of Japan. So this is what we do as a whole, as a One World airline and one World member airline, and also with Japan and all depot and all the bigger players in the of the airlines who operate to country. So this is something we have been, we basically been praying and trying on for last time, from the longest time. So basically, from July, August, we have been trying to get we have been knocking on each and every single tour operators, trying to basically come and join hands with Sri Lankan Airlines to start promotions to Sri Lanka. Some of them were they were reluctant for the reasons being that most of their staff members had gone home. They are basically look for jobs elsewhere, and then they are doing other things, and they have purely had a huge staff problem. And number two, other reason being, most of these travel agencies, for the closure of 2 years or so, they have been concentrating on domestic tourism. Number three is that reputation, or that we have earned from the political unrest we had in 2022, which we had a catastrophic effect in the market in terms of the travel agencies, and as also as a tourism consumer, the Japanese national people that we target to go to Sri Lanka. So all of them were basically all three negative stories. So basically, we somehow managed to we tirelessly we worked with so many of these people, and what we did was we basically carefully started the program where we invited all the agencies who are skeptical of the safety and security of Sri Lanka for the passengers or their customers that we call tourists. We had to make sure that to ensure that Sri Lanka is a safe country. So what we did was we individually invited them, each and every one of them, and individually to go to Sri Lanka. We have awarded tickets for them. We have up to now, starting from October last year up to now, we have taken about 30 agents, tour operators to Sri Lanka individually, trying to show what Sri Lanka is all about. Now, when we were doing that in October last year, we had to be very careful because we do not know the situation in Sri Lanka, how it will be, because even in October, there were fuel queues.
There were medicine issues because these agencies, when they go for a educational tour like that, they're not only going to go and have a look at the hotel room and come and report and say, here the room is beautiful. That's not it, because they look at their what is the proximity for the nearest hospital, what is the proximity or the facilities the hotels or the hospitals can provide. Is there people going in hungry? So basically, all these things, which is created by the negative media attention that Japan, all these people exposed to, and they have a very negative view of Sri Lanka. So I'm proud to say that all the carefully selected program we did, the 30 agents that we carried to Sri Lanka, they all reported back saying that they're confident that Sri Lanka is safer. Of course, this QR code with the fuel quota also played very well, because as a result of that, there weren't any fuel queues. So we have to go and basically speak to each and every single tour operator, trying to convince him on one-on-one sales and marketing talk, trying to persuade them to go to Sri Lanka, and then to also come back and contract with Sri Lankan Airlines and the hotels in Sri Lanka, and create a brochure that can go to the mass markets and tell these people that there is a tourism program that you can wish to, if you wish to go to Sri Lanka. So this is the process that we started in July last year, and then I'm glad to say all these agencies that we have taken to Sri Lanka, which is about 30. This 30 is not from not the smaller members. We are talking about the big boys, big boy tour operators in Japan that we have basically gone to Sri Lanka, haven't seen Sri Lanka, have reported back to Japan, and then decided that Sri Lanka is a safer place finally, and they have decided to basically print brochures with the tourism programs running Sri Lanka. So this is a one winning. This is one of the biggest objectives, and then major victories as a country manager at Sri Lankan Airlines in Japan, that I can proudly say to you, all of you, that we have managed to do. So basically, in 2022 October, there weren't much tourists. I think the number is about 200. 2009 November, it was probably must have still in the range of 200. But in December, of course, that's a kind of a hotspot month for tourism outbound from Japan. We have managed to get about 700 members going to Sri Lanka. January, also a month that we are positive. The numbers are not out yet from Sri Lanka Tourist Board. I'm sure it will be in the range of 700, this is no match to the numbers we had in 2018, but it's a progress. So 2,200 to 700, and then perhaps by February it will be same in the range of 700, I'm sure. And March, I'm already seeing a very positive high growth result. So I reckon from month of March, the tourism numbers to Colombo should range from somewhere between 700 to 1,000. If you look at the entire population of Japanese who are travel outbound from Japan, if you look at the IATA figures, we are confident we can tell the number from IATA that the number of tourists who have gone outside Japan in the January 2023 is only just 50% of what we had in 2018. Now, for Japanese people, they are the most attractive tourist places are Hawaii, Guam, and few of those places, Korea, Singapore. All these are the most safest and easiest choice of tourist destination that they have. Now, there are yearly figures of Japanese traveling to those places. It's about in the numbers of millions. But for Sri Lanka, our highest have been 49,500.
And that is the number that we are trying to get to as soon as possible. And with a lot of responsibility, I'm saying that we will get to that number as soon as available time. Now, basically, but in my opinion, what I have when I meet all the tour operators in this market, when I talk to all these people, what they say is that basically the tourism hasn't returned to the same old trend we had in 2018 yet overall to any country. So basically, we are also very keen to increase our frequencies. Currently, we fly 3 times a week. And we are very keen to increase to the 4th frequency as soon as possible, and perhaps the 5th, and then and possibly in a maybe 2 years ahead, or maybe we can fly daily to Japan. I'm very confident that is possible. But we have to be very careful on the number of aircraft that we basically dispose to Japan. We cannot afford to make any losses on a flight. So this is a careful step we are taking, but I'm confident that in fact, I have written to, I basically put my business case to Sri Lankan Airlines head office, trying to get this frequency up to 4 flights a week as soon as possible. We have been told it's definite yes from the winter of 2023, which is November this year. But we are trying to negotiate with the head office, because head office we have, as you may have heard from a lot of media, we have only a few limited number of aircraft available. We have to put them out to so many different destinations. As a Sri Lanka, from the government, we get a lot of calls on to the airlines saying that the tourism is a factor that they want us to basically strategically position most of our aircraft in different destinations. So it's a constant fight within the airline. We have to work for who's the person who basically bring the best of returns. So we are ready to take the 4th flight. When you take the 4th flight, we will have the same frequency we had in 2018, which we had the highest number of Japanese tourist drivers to Colombo. And I'm sure when that happened, by end of this year, perhaps we might be able to return to the numbers we had in 2018. We have not stopped engaging the tour operators to get this purpose. You can today walk into any reputed top 10 agencies and just go and visit them and have a look at the brochures, and you will see Sri Lanka 6 days program, Sri Lanka 9 days programs published in a very competitive rate compared to any other competitive destination. Yes. If possible, it's better if you can finish your speech within 2-3 minutes, please. Right. Thank you so much. Sorry, I just digress. So basically, these are the things. In terms of challenges, what we see is that we need some positive media attention about Sri Lanka, which I'm sure as a kind of a Sri Lankan tourist authority, Sri Lanka can bring. We are also engaging a lot of media to go to Sri Lanka for tourism purposes. And all these efforts put together, I'm sure we will be able to get to these numbers as soon as possible. I will meet you if any questions in the future, later on the program. Thank you. Thank you very much, Mr. Sunil. And next, I would like to invite Mrs. Padma Sirivardhana, Managing Director, SLTPB, to address the gathering. Thank you, Asad. Can you hear me? Yes, we can hear you. I'm sorry, I'm not very well today. So thank you so much, SLAAJ, for having me in this forum. So I think since I have only, I think 5 minutes, I'll briefly touch on what other promotions we have been doing during the last year, and also what we have planned for this year. So I think the manager Sri Lankan Airlines very well explained the challenges they have been facing while we are doing promotions. So Sri Lanka Tourism Promotions Bureau, our mandate is to promote Sri Lanka as a destination globally. So for this purpose,
last year we were planning to launch a global communication campaign. However, unfortunately, due to the forex issues we had in the country, we couldn't launch it. And eventually, after the mid year, after the economic crisis happened, and we are facing this challenge to create a positive image about Sri Lanka. So for this purpose, we have been doing a lot of short-term campaigns. Last year we launched the Sri Lanka Can campaign. At the end of the year, we created a festive season in Sri Lanka, and we did some video productions which went out in the international media. And also the Honorable Minister of Tourism went on to talk in all the international media about the Sri Lanka being open and back in business. So now we are in the process of finalizing a procurement to launch a communication campaign, which will be launched in May. Under this, we will be hiring a creative agency and a digital agency and a PR agency, targeting 9 countries for a period of 1 year. So under this campaign, we are hoping to create a positive image about Sri Lanka. And then eventually we are going to restart the global communication campaign, which will run for a longer term. So, and also related to Japan, what we have planned for this year is actually it was very nice to hear about the consumer trends happening in 60 Japan, because as per our calendar, we only have put up this consumer promotion in Yoyogi Park in July, which we will be organizing with the mission. And also we are planning to do a roadshow roadshow parallel to that, which is a B2B session in the industry. Also, we are planning to participate for the JATA Travel Fair in Osaka in October. So we are hoping to get about 25 industry participants for this travel fair. Also, we are planning to organize some media familiarization tours and also trade familiarization tours. At the moment, currently the embassy is evaluating these profiles of media personnel and trade personnel. And also, as our chairman, Mr. Priyantha mentioned, we have identified the need to promote marine tourism to Japanese tourists and also other potential markets. So currently we are starting a new project to create content for marine tourism, because currently we don't really have a lot of marine tourism content. So we are going to jointly with the Central Cultural Fund, we are going to start a project to do underwater. We have shipwrecks. I think we have around 100 plus shipwrecks around the island. We're going to create content of those shipwrecks with the support of Central Cultural Fund, and we are going to we will be using those content in our future promotions. I think which will be very much beneficial for promoting Japanese tourism. So for this year, basically these are the promotions we are planning. So we are working very closely with the mission in Japan. So whatever the promotions you are also promoting, kindly suggest them to us through the mission, so that we can also give our support, even financial support we can provide if you communicate it through the missions. Okay, thank you. Thank you, Ms. Thank you, Ms. Padma Srivatana. And next, I'd like to invite Mrs. Bhagya Mahavitanage to address the gathering. Yes, hi, Bon, and thank you very much for the given opportunity. Should I speak in English or Sinhala? Sinhala is better, Ms. Okay, right.
පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙනවා ලබා දීමු අවස්ථාව සම්බන්ධව මේ අපේ ආයෝජන සම්බන්ධව කතා කරන්න සංචාරක ශ්‍රේෂ්ඨයට අදාළව මම නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරියේ ආයෝජන සම්බන්ධතා ඒකකය නැත්නම් ඉන්වෙස්ටර් රිලේෂන්ස් යුනිට් කියන ආයෝජන සඳහා සහයෝගය දක්වීම වෙනුවෙන්ම සැකස් වෙච්ච ඒකකය නියෝජනය කරමින් මම නියෝජ්‍ය අධ්‍යක්ෂිකා මේ ඉන්වෙස්ටර් රිලේෂන්ස් යුනිට් කියන එක පිහිටවන්න හේතුවක් උනේම ශ්‍රී ලංකාවට පැමිණෙන ආයෝජකයින් ආයෝජන ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී සහ ඒවාට අනුමැතින් ලබා ගැනීමේදී ඔවුන් මුහුණ දෙන ගැටලු සහ ප්‍රමාද වීම් වලට යම්කිසි සහනයක් ගෙන දීම වෙනුවෙන්මයි මේක 2010 විතර වගේ තමයි ආරම්භ වුණේ නොයිකුත් අඩුපාඩු ගැටලු මතින් අපි ඉස්සරහට ආවා දැන් අවුරුදු 10ක් තිස්සේ විතර අපිට අත්දැකීම් තියෙනවා ව්‍යාපෘති 1000කටත් වැඩි 1040 ගාණක් වගේ අපි මේ විදිහ හැන්ඩල් කරලා තියෙනවා ෆැසිලිටේට් කරලා තියෙනවා මෙහිදී අපිට අත්දැකීම් ගොඩාක් ලැබුණා මම හිතන්නේ මෙතන හිටපු ස්පීකර්ස්ලා කීප දෙනෙක්ම සඳහන් කරා ආයෝජකයින්ට ඇතිවන අපහසුතා පිළිබඳව ලංකාවට පැමිණිලා ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කිරීමේදී විශේෂයෙන්ම මම හිතන්නේ මිස්ටර් ප්‍රශාන්ත බණ්ඩාර මහත්මයා මම හිතන්නේ මම සඳහන් කරා ස්ටෙප් බයි ස්ටෙප් කියනවා නම් හොඳයි කියලා මොකද්ද ඉන්වෙස්ටර් කෙනෙක් ලංකාවට ආවම කොතනින්ද පටන් ගන්න ඕනේ කොහොමද අපි ආයුතු මාර්ගය මොකද්ද කියන එක අපි ඇත්තටම කරන්නේත් ඒ දේ තමයි ඉන්වෙස්ටර් රිලේෂන්ස් යුනිට් එකෙන් IRU කියලා අපි කෙටියෙන් හඳුන්වනවා IRU එකෙන් අපි කරන්නේ ඉන්වෙස්ටර් කෙනෙක් ආවහම ඔහු පැමිණපු තැන ඉඳන් ඔහුව බාර අරගෙන ඔහුගේ ව්‍යාපෘති අපි අතට අරගෙන ඇප්ලිකේෂන් එකක් විදිහට අරගෙන එතන ඉඳන් එම ව්‍යාපෘතියට අදාළ සියලුම අදාළ ආයතන වලින් අනුමැතින් ලබා දීලා ඒක ක්‍රියාත්මක කරන තත්ත්වයට යනකම්ම අපේ පහසුකම් සැලසීමේ කර්තව්‍යයක් තමයි අපි කරන්නේ. එතකොට මේ සඳහා අපිට තේරුම් ගියපු දෙයක් තමයි අයිලන්ඩ් ඩෙස්ටිනේෂන් එකක් විදිහට නැත්නම් දූපත් ගමනාන්තයක් විදිහට අපේ රට ගොඩාක් සංවේදී පාරිසරික වශයෙන් ඒ වගේම අපි අපේ කල්චරල් බෑග්ග්‍රවුන්ඩ් එක අපේ හිස්ටරි එක ඒ ඔක්කොම ගත්තාම අපි ගොඩක් සමාජීය වශයෙන්ුත් අපේ සෙන්සිටිවිටි හරි වැඩි. එතකොට ඒ නිසාම අපිට මේ කන්සර්වේෂන් පැත්ත නැත්නම් මේ සංරක්ෂණ පැත්තට සම්බන්ධ නීති මාලාවන් ගොඩාක් තියෙනවා සහ ඒ නීති අදාළ වෙන ආයතන රාශියකුත් තියෙනවා. අපි මේ වෙනකොට ආයතන 43ක් සමග රාජ්‍ය ආයතන 43ක් සමග වැඩ කරනවා. මෙම මේ ඒක එතකොට අපිට තේරෙනවා අත්‍යවශ්‍ය ලංකාවේ කෙනෙකුට උනත් යම්කිසි ඉදිකිරීමක් කරන්න අනුමැතියෙන් ගන්න ගියාම ගොඩක් අමාරුයි තේරුම් ගන්න වෙන්න පටන් ගන්න යා යුතු ගමන මොකක්ද කියලා. ඒකට විදේශ ආයෝජකයෙක් වුණාම මේ තත්වය ඉතාමත්ම අමාරුයි. ඒ නිසා තමයි අපි එක කන්ටැක්ට් පොයින්ට් එකක් නැත්නම් ඉස්සෙල්ලාම ඔහුට ඇවිල්ලා හමු වෙන්න තැනක් සහ නිවැරදි තොරතුරු ලබා ගැනීම ඒකකයක් ඒ වගේම එතන ඉඳන් ඔහු වෙනුවෙන් පෙනී සිටින සහ ඔහුට හරි මාර්ගය කියලා දෙන තත්ත්වයක් තමයි අපි අපේ IRU එක හරහා ලබා දීලා තියෙන්නේ. එතකොට ඒ සඳහා අපි දැන් සාමාන්‍යයෙන් ආයෝජන ව්‍යාපෘතියක් ගත්තාම කුඩා ප්‍රමාණයේ සහ එහෙමත් නැත්නම් සංවේදී බව අඩු සෙන්සිටිවිටි අඩු තැනක ක්‍රියාත්මක වෙන ව්‍යාපෘතියක් ගත්තත් අවම වශයෙන් රාජ්‍ය ආයතන 5ක් 6ක් එක්කවත් වැඩ කරන්න සිද්ධ වෙනවා. ඒක ඒ ව්‍යාපෘතියේ විශාලත්වය සහ ඒ කොයි වගේ ව්‍යාපෘතියක්ද කියන එකත් ඒක ක්‍රියාත්මක කරන ස්ථානයේ තියෙන සංවේදී බවයි. ඔය කියන තුන මත තීරණ සමහරවිට ආයතන 25ක් 30ක් එක්කත් වැඩ කරන්න සිද්ධ වෙන අවස්ථා තියෙනවා. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් සෑම ආයතනයකටම අනුමැතියක් ගන්න ඇප්ලිකේෂන් එකක් දාන්න ඕනේ. ඒ ඇප්ලිකේෂන් එහෙම ගත්තොත් ඇප්ලිකේෂන් 15ක් 20ක් එක ආයෝජකයට පුරවන්න සිද්ධ වෙන තත්ත්වයක් තිබුණේ. අපි ඒක වළක්වලා අපි එක කොමන් ඇප්ලිකේෂන් ෆෝම් එකක් සකස් කරා සියලුම රාජ්‍ය ආයතන වලට අවශ්‍ය තොරතුරු එක්කාසු කරලා එක තැනකට ගෙනාවා. එක ඇප්ලිකේෂන් ෆෝම් එකක් අපි ළඟ තියෙනවා කොමන් ඇප්ලිකේෂන් ෆෝම් කියලා. මේක මම හිතන්නේ ඇප්ලිකේෂන් ෆෝම් එක වෙබ්සයිට් එකේ දකින්න තියෙනවා. මේක පේනවද දන්නේ නැහැ.
ඒ වගේම අනිත් එක තමයි මේ තුලම අපි ඇතුළත් කරා ඩොකියුමන්ට් චෙක්ලිස්ට් එකක්. ඒ කියන්නේ සියලුම ආයතන වලට අවශ්‍ය ඩොකියුමන්ට්ස් එක වෙලාවට ඒ ආයතන වලින් තොරතුරු ඉල්ලන්නේ නැතුව ඩොකියුමන්ට්ස් ඉල්ලන්නේ නැතුව ලියකියවිලි අවශ්‍ය සියලු දේම එකස්වල එක තැනකට ගෙනල්ලා ඒකත් මේකට අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ වගේම මේ ඇප්ලිකේෂන් එක පුරවන එක සම්බන්ධව ඔහු යා යුතු මාර්ගය නැත්නම් ඒ ස්ටෙප් එක පියවරවල් ගැනත් සඳහන් වෙන ඉන්වෙස්ටර් හෑන්ඩ්බුක් කියලා එකකුත් අපි සකස් කරලා තියෙනවා. මේ සියල්ල අපේ වෙබ්සයිට් එකේ soft copies අපි දාලා තියෙනවා. ඕන කෙනෙකුටම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒ ආයතන වලින් අය කරන මුදල් පිළිබඳව බොහොම ට්‍රාන්ස්පේරන්ට් විදිහට සියල්ල තොරතුරු ඇතුළත් කරලා අපි ලබා දීලා තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් අපි process එකේ පළවෙනි step එක තමයි අපි ඉන්වෙස්ටර් කෙනෙක් ආවම ඉස්සෙල්ලාම අපි pre application meeting කියලා අපි කියන්නේ. ඒ කියන්නේ application එකක් අපිට ඔෆිෂියලි බාර ගන්න කලින් අපි ආව මීටින් එකකට කියලා අපි ගෙන්න ගන්නවා. එන්න අමාරු නම් virtual meeting එකක් එහෙමත් නැත්නම් over the phone හරි අපි කතා කරනවා. කතා කරලා අපි පැහැදිලි කරලා දෙනවා ඔහුගේ හිතේ තියෙන ව්‍යාපෘතිය කුමක්ද කියන එකයි ඒ ව්‍යාපෘතියට අදාළ ආයතන මොනවද ඒවට ගෙවිය යුතු ගාස්තු මොනවද ඒ කොයි වෙලාවලද ගෙවන්න ඕනේ ඊළඟට යා යුතු පියවරවල් මොනවද ඒ සියල්ල අපි ඔහුට පැහැදිලි කරලා දෙනවා. ඊට පස්සේ එතකොට හොඳ සම්බන්ධයක් අපි දෙගොල්ල අතර ඇති වෙනවා අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් ඇති වෙනවා සහ විශ්වාසයක් ඇති වෙනවා ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම සම්බන්ධව. ඊට පස්සේ තමයි ඇප්ලිකේෂන් එක අපිට පුරවලා අදාළ ලියකියවිලිත් එක අපිට බාර දෙන්නේ. ඉන් පස්සේ අපි මේ ඇප්ලිකේෂන් එක සහ සියලු තොරතුරු අපි අදාළ ආයතන ටික අඳුරගෙන ඒ ආයතන වලට අපි ඉන්වෙස්ටර් වෙනුවෙන් ආයෝජකයන් වෙනුවෙන් අපි ඔහුට අදාළ ආයතන වලට අපි ඒක යවලා ඊළඟට අපි සූදානම් කරනවා ජොයින්ට් සයිට් ඉන්ස්පෙක්ෂන් එකක්. ශේෂ්ත්‍ර මේ පරීක්ෂණයක් අපි සකස් කරනවා එක දවසක. නිශ්චිත දවසක සියලුම රාජ්‍ය ආයතන වල නිලධාරීන්ව එක දවසක එක්ක යනවා. එදාට අපි ඉන්වෙස්ටර්ට එන්න කියනවා සයිට් එකට. එතකොට එක දවසකදී අපි සියලු දෙනාම එක මතයක් උඩ ඉඳගෙන අපි බලනවා මෙතන මොන වගේ සෙන්සිටිවිටිස්ද තියෙන්නේ, මොන වගේ ගැටලුද තියෙන්නේ, කොයි විදිහටද මේක වෙනස් වෙන්න තියෙනවා නම් මොනවද වෙන්න ඕනේ, ඉම්ප්‍රූව් වෙන්න තියෙනවද මොකද්ද කියලා. ඒ සියල්ල අඳුරගෙන ඊට පස්සේ අපි ස්කෝපින් කමිටි මීටින් කියලා අපි කොළඹ තියෙන මීටින් එකකට එක්කාසු වෙනවා. මෙතෙන්දී අපි කන්ටැක්ට් ඔෆිසර් කෙනෙක්ව හැම ආයතනයකින්ම ලබාගෙන තියෙනවා ලිඛිතව. ඔවුන් තමයි මේ තැනට එන්නේ. එතෙන්දී අපි අවස්ථාව දෙනවා ආයෝජකයාට ඇවිල්ලා ප්‍රසන්ට් කරන්න තමන්ගේ ව්‍යාපෘතිය. එතකොට ඔහු ඉදිරිපත් කරන තොරතුරු අනුව ඒ ආයතන අර ඉන්ස්පෙක්ෂන් එකෙන් ලබාගත් ඔබ්සර්වේෂන්ස් එක්ක ඔවුන් රාජ්‍ය ආයතන වල නිලධාරීන් ඔවුන්ට උපදෙස් ලබා දෙනවා යම් කිසි ඉම්ප්‍රූව්මන්ට්ස් ගැටලු තියෙනවා නම් ඒවා निराකරණ කරගන්නේ කොහොමද කියන එක. ඒ වගේම ව්‍යාපෘතියක් විදිහේ ඒකේ යම් කිසි තව දියුණු වෙන්න සිදුවිය යුතු තැන් තියෙනවා නම් ඒකත් අපි කියලා දෙනවා. ඒ වගේම ඉන්වෙස්ටර්ට අවස්ථාව ලැබෙනවා අපිත් එක්ක කතා කරලා හරි ගමන් මාර්ගය පිළිබඳව හරි මොකද්ද වෙන්න ඕන කියන එක ගැන තොරතුරු හරියට දැනගන්න. ඒ විදිහට බැලලා අර නීතිමය ගැටලුවක් නැත්නම් සහ ඉදිරියට යා හැකි ව්‍යාපෘතියක් නම් අපි ඔවුන්ට ප්‍රිලිමිනරි ක්ලියරන්ස් එක මූලික निराකරණ ලිපියක් ලබා දෙනවා. ඒක තමයි ග්‍රීන් ලයිට් එක ඉදිරියට යන්න. ඒකට හරි පැහැදිලි. එතෙන්දී අපි ඔහුට කියලා දෙනවා පාරිසරික අධ්‍යයනයක් හෝ වෙනත් තාක්ෂණික මට්ටමේ ඇගීමක් කළ යුතු නම් ව්‍යාපෘතියට ඒක අපි පැහැදිලි කරලා දෙනවා. මේ ගොඩක් පාරිසරික අධ්‍යයනයන්ට යද්දි තමයි කාලය ගත වෙන්නේ. මධ්‍යම පරිසර අධිකාරිය හෝ ඒ අදාළ ආයතන වයිල්ඩ් ලයිෆ් ඩිපාර්ට්මන්ට් එක වෙන්න පුළුවන්, ෆොරස්ට් කන්සර්වේෂන් ඩිපාර්ට්මන්ට් එක මේ වගේ ආයතන වලට අපිට අනුමැතින් නොගෙන බෑ. මොකද අපිට අපේ වගකීමක් තියෙනවා රටේ ඒ සංවේදී කලාපවල ඒ සංවේදී බව ආරක්ෂා කරගන්නත් ඕනේ. ආයෝජන වලට ඉඩකඩ දෙන්නත් ඕනේ. මෙතෙන්දී අපි ඇත්තටම IRU එකේ නිලධාරීන් විදිහට අපි හිට ගන්නවා මේ රාජ්‍ය ආයතන සහ ආයෝජකයා අතරමැදි ඉඳගෙන අපි ඒ තත්වය අපි මැනේජ් කරන එකක් කරන්නේ. ඇත්තටම යම් කිසි නෙගටිව් තත්ත්වයක් නැත්නම් ඍණාත්මක තත්ත්වයක් තිබ්බත් අපි ඒක ඉන්වෙස්ටර්ට දැනෙන්න නොදී ඒක අපි එකතු වෙලා ඒක විසඳලා දෙන විදිහකට අපි අද ගොඩාක් ඉම්ප්‍රූව් කරගෙන තියෙනවා අපේ process එක. ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබෙමින් තියෙනවා. පර්ෆෙක්ට් කියන්නේ නැහැ තාම. අපි තවදුරටත් ඉදිරියට යමින් තියෙන්නේ. ගැටලු එන වෙලාවල් තියෙනවා. නමුත් ඒවදී අපි මැදිහත් වෙලා විසඳා ගන්න උදව් කරන තත්ත්වයක් තමයි මේ වෙනකොට තියෙන්නේ. ඒ වගේම අපි මේ වෙනකොට ස්පෙસિෆික් ටයිම්ලයින්ස් නැත්නම් ස්ථීරව අපි අරගෙන තියෙනවා ලිඛිතව ඒ ආයතන වලින් ඒ ව්‍යාපෘතියක්
අනුමැතිය දෙන ස්ටෙප්ස් වලට යන කාලය වැඩ කරන දින ගණන් වලින් ලබාගෙන තියෙනවා. ඒ වැඩ කරන දින ගණන් එකතු කරලා අපි බැලුවම සාමාන්‍යයෙන් ගොඩාක් සෙන්සිටිව් නැති ව්‍යාපෘතියක් නම් දින වැඩ කරන දින 49කින් සම්පූර්ණ අනුමැතිය දෙන්න පුළුවන් මට්ටමකට අපි ඔවුන්ව අපේ කාර්යය අපි කරලා දෙනවා. ඒක අපි ඒ ටයිම් ලයින්ස් වල අපි මේ වෙනකොට ඉන්නවා. නමුත් අර පාරිසරික අධ්‍යයනයන් වලට ගියාම සමහර වෙලාවට ඊට වැඩිය අනිවාර්යෙන්ම යනවා. මේ කාලවකවානු අනු තියෙනවා ඒ රෙගියුලේෂන් ඇතුළෙම. ඒකෙදිත් අපි ඒක මුලදීම අපි ඉන්වෙස්ටර්ට දැනුම් දෙනවා. ප්ලෑන් කරනකොටම ව්‍යාපෘතිය මේ විදිහට ප්ලෑන් කරගන්න. මේ IE එකක් නම් EIA එකක් නම් ඒකට කියනවා මේ ඉම්පැක්ට් ඇසෙස්මන්ට්ස්. ඒකට ඉම්පැක්ට් ඇසෙස්මන්ට් එකට මෙච්චර කාලයක් යනවා. ඒකට කල් තියලා ඉවරලා ගන්න. මොකද ඒවා නොකරත් බෑ නීතිවල තියෙන දේවල් නිසා සමහර වෙලාවට. නමුත් ඒක නිවැරදි විදිහට ඔබට දැනුම් දුන්නාම උන් ඒක හරියට ප්ලෑන් කරගන්නවා. අර කම්ප්ලේන් කරන්නේ නැහැ. මේක ප්‍රමාද උනායි කියලා රජයේ පැත්තේ. ඒ වගේම අපි MOU 10ක් අත්සන් කරලා තියෙනවා. අවබෝධතා ගිවිසුම් 10ක් අත්සන් කරලා තියෙනවා. ප්‍රධාන අනුමැතීන් ලබා දෙන රාජ්‍ය ආයතන 10ත් එක්ක. එතන ඉන්නවා BOI එකත්. ඇත්තටම Board of Investment එකකින් වෙන්නේ ආයෝජන මේ මණ්ඩලයෙන් කෙරෙන්නේ ඔවුන් සියලුම ආයෝජන සම්බන්ධ වැඩ කරනවා. නමුත් සංචාරක ක්ෂේත්‍රයේ ආයෝජනයක් ආවම ඔවුන් ඉස්සෙල්ලාම අපිට ඒ ආයෝජන ව්‍යාපෘතිය යොමු කරනවා. ඒක සංචාරක ව්‍යාපෘතියක් වශයෙන් කොච්චරක් දුරට රටට පැමිණිය යුතු ආයෝජනයක්ද ඒක කොයි විදිහටද කියන එක ඉවැලුවේට් කරලා අපි අප්‍රූවල් එකක් දුන්නට පස්සේ තමයි BOI එකෙන් ඒ අවශ්‍ය ඉන්සෙන්ටිව්ස් නැත්නම් ඒ අවශ්‍ය පහසුකම් ලබා දෙන්නේ. ඒක තමයි ක්‍රමවේදය. ඉතින් මම හිතන්නේ මම පැහැදිලි කියලා හිතනවා ලබා දීපු කෙටි කාලය තුල මම පැහැදිලි කරේ කොහොමද ඉන්වෙස්ට්මන්ට් එකක් ආයෝජකෙක් ඉන්නවා නම් ජපානයේ අපි ළඟට ආවොත් third party අර තුන්වෙනි පාර්ශ්ව වලට ගැටෙන්න දෙන්නේ නැතුව අපි ළඟට ගෙන අපිත් එක්ක තියාගෙන ඉදිරියට හැකිතාක් අවම කරගෙන තියෙන ගැටලු අපිට අනුමැතියින් කාල වේලාවල් නිශ්චිත කාල වේලාවල් තුල ලබා දීමට හැකියාව තියෙනවා කියලා බොහොම කන්ෆිඩන්ට්ලි කියනවා මේ වෙලාවේ. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි භාග්‍ය මහවිධානක මහත්මිය. මං හිතන්නේ නගපු ප්‍රශ්නත් ඒ වගේම අහන්න ඉන්න ප්‍රශ්නත් සමහර ඒවාට එම සැසියේදී පිළිතුරු ලැබුණා. ඒ වගේම ඊට පෙර කරුණු ඉදිරිපත් කර මහත්මරුන් සහ මහත්මියත් විශාල කරුණු රාශියක් ඉදිරිපත් කරනු ලැබුවා. මේ ඇත්තම කියනවා නම් මෙම වෙබිනා මාලාවේ වෙබිනා එක තුලදී විවෘතව අදහස් ඉදිරිපත් වුණා. ඉතින් ශ්‍රී ලංකාව තවමත් සංවර්ධනය වෙමින් පවතින රටක්. ඒ නිසා අඩුපාඩු තියෙනවා දෙපැත්තෙම. නමුත් අපේ සමාජිකයන් ඉතා විවෘතව මේ සුහදත්වය නිසා ඒ කරුණු ඉදිරිපත් කරයි. ඒ කරුණු වලට කිසිම කෙනෙක් හිතිරිද ගන්න අවශ්‍ය නැහැ. මේ සියල්ලන්ටම වුණාව තියෙන රටක් හැටියට මේ ශ්‍රී ලංකාව ඉදිරියට ගෙනියන්නයි ලංකාවේ සංචාරක ව්‍යාපාරය දියුණු කිරීමයි කියන දෙකම සිදු කරන්න. අපිට වැඩි වේලාවක් නැහැ. නමුත් අපිට ප්‍රශ්න උත්තර සැසී අපිට ඉවත් කරන්න බැහැ. ඒ නිසා අපි ප්‍රශ්න කිහිපයකට ඉඩ දෙන්නම්. අපේ කවුරු හරි සමාජිකයන්ට ප්‍රශ්න ඉදිරිපත් කරන්න ඕන නම් මේ විද්වත් මණ්ඩලයට මේ අවස්ථාවේදී ඒක අවස්ථාව කරගන්න පුළුවන්. ස්තුතියි භාග්‍ය මහත්මිය නැතිවංක මහතා. ඊළඟට මම next I would like to invite Minami-san from Karnakara Ayurveda Institute. Yes, sorry. Yeah. Can you hear me? Yes, we can hear you. Thank you. So, Mama Mage nama Minami. Mama Karnakara Ayurveda Institute principal කෙනෙක්. Mama Japanese. So, Mama Japan ජීවත් වෙනවා. So, but Mama ලංකාවට ගොඩක් ගිය and Mama Sri Lanka මිනිස්සු Harima Asai and Sri Lanka Kyama Harima Asai and culture also Harima Asai. Sorry, I'm not good at speaking in Sinhala, but I wanted to express that I love your country. So that's why I spoke Sinhala. So as
Japanese. I am a Japanese and as a tourist, as a Sri Lankan lover. So in my opinion, I'd like to request Mr. Priyanta, a few things for going to Sri Lanka more easily. First, about flight. So we have a direct flight from Narita Airport to Colombo Airport, but for us, it's too expensive, 3 or 4 flights a week. So it's not convenience, and we need more choices to go your country. Recently, most of my friends don't take Sri Lankan airline, so they take another airline. So I think it's not good for your country. So that's why I would like to request to make convenience flight. And second one is cream washroom. It's too difficult to go to washroom in Sri Lanka. Sometimes I travel in your country, but I cannot go. So the toilet are soaking wet, so I can't do it. So final one, it's not request, it's just suggestion. So you should promote your country more because most of Japanese people, most of my friends are afraid to go to your country still now. They don't have enough information, so they are thinking it's setting on fire still now. So, but I know your country is safe. Last week I went to your country. It's normal, and I was enjoying. So you should promote more. That's it. Thank you. Thank you very much, Ms. Minami. Next, I would like to invite Mr. Divanka Ekaratna to address the gathering and summarize the webinar, and we'll hand over the vote of thanks to Mr. Bhathiya Veerasekara, the treasurer. කවුරු හරි විශේෂයෙන් ප්‍රශ්නයක් ඉදිරිපත් කිරීමට අවස්ථාව අපිට ප්‍රශ්න එකකට හරි දෙකකට හරි ඉඩ දෙන්න පුළුවන්. එහෙම අවස්ථාව උදා කරගන්න කවුරු හරි කැමතිද? එහෙම නැත්නම් අපිට පසුව ලිඛිතව හරි නැත්නම් ඊමේල් ආකාරයෙන් හරි ප්‍රශ්නයක් ඉදිරිපත් කරනවද? තිවංක පොඩ්ඩක් බොහොම වැදගත් සාකච්ඡාවක් අද ඇති වුණේ. එතන ආපු පොයින්ට්ස් හැටියට ගත්තොත් මට අර ටුවරිස්ට් වෙහිකල්ස් සම්බන්ධයෙන් ප්‍රොපෝසල් එකක් එවුවොත් මට ඒ සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන්. මොකෝ ඒ කිව්ව විදිහට ඇත්ත අපේ ෆ්ලීට් එක හුඟක් පරණ ෆ්ලීට් එකක් තියෙන්නේ. අපි දැනටමත් බලාගෙන යනවා කොහොමද මේ ෆ්ලීට් එක රිප්ලේස් කරන්න පුළුවන්. අපි සස්ටේනබල් ටුවරිසම්, ග්‍රීන් ටුවරිසම් වලට යනකොට පුළුවන් තරම් අපි ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් වලට යන්නත් අදහසක් තියෙනවා. හැබැයි අර කතා කරපු විදිහට ඒ ප්‍රොපෝසල් එක එවන්නේ ප්‍රොපෝසල් එක මම අරගෙන බලන්නම්. එතකොට ඒ කියපු පොයින්ට්ස් ඔක්කොම වගේ අපි නෝට් කරගෙන තියෙනවා ඒ එන්ට්‍රි එයාපෝට් එකේ තියෙන අඩුපාඩුකම්ද අනිත් අඩුපාඩුකම්ද අපි ඒ සම්බන්ධයෙන් කතා කරලා බලන්නම්. එතකොට මේ එක්ස්පෝ ජපාන් වල තියෙන්නේ යනවා ශ්‍රී ලංකා පෙවිලියන් එකක් තියෙයි. ටුවරිසම් උත් අනිත් එක්ස්පෝර්ට් රිලේටඩ් අයිටම්ස් එක highlight වෙයි. ඔබටත් මම හිතන්නේ හුඟක් දුරට බාහිරදුරකාරියක් තියේ එක්ස්පෝර්ට් එක කරන්න තව පොසිටිව් අවේර්නස් ඇති කරලා ශ්‍රී ලංකා ගැන. ඒ එකම ඉන්දුනිල් ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් ගැන කිව්වා. අපි බොහොම කිට්ටුවෙන් මෙහෙත් වැඩ කරනවා ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එක්ක. ඉතින් අපිට හුඟක් දුරට බලාපොරොත්තු වෙන්න පුළුවන්
50,000ක පමණ ජපනීස් ටුවරිස්ලා ප්‍රමාණයක් මේ වසර තුර ගෙන්න ගන්න. අනිත් එක ඕන එයාලයින් එකකට රූට් ප්‍රොෆිටබිලිටි තියෙනවා නම් ඒක ප්‍රොමෝට් කරන්න ලේසි වෙනවා. එයා ෆෙයාර්ස් ගැන නම් මට ඒ සම්බන්ධයෙන් නම් මුකුත් අදහසක් දක්වන්න බෑ කොයි විදියට වෙයිද කියලා. හැබැයි ඇත්තටම ගත්තොත් ශ්‍රී ලංකාවේ ඇවිල්ලා value for money destination එකක්. එයා ෆෙයා එක වැඩි වුණාට අපේ රුපිය එක depreciate වෙලා තියෙන හින්දා buying power එක හුඟක් වැඩි වෙලා තියෙනවා. ඒක හින්දා ඔබලා ශ්‍රී ලංකාව ප්‍රොමෝට් කරද්දී ඒ අදහසත් ප්‍රොමෝට් කරන්න. මොකෝ 40%ක විතර වාසියක් තියෙනවා දැනට මාස 8-9කට තිබුණට වැඩිය. මේ කරුණ ටිකයි තිවංක කිව්වා වගේ තව මොනවා හරි තියෙනවා නම් ඉදිරියට අපිට ලිඛිතව දන්නන්න අපි ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්නම්. ඇසෝසියේෂන් එකත් එක්ක දිගටම කටයුතු කරමු. ඉන්වෙස්ට්මන්ට් පුළුවන් තරම් ප්‍රොමෝට් කරන්න බලන්න. අපි ඒකට අපේ උපරිම සහයෝගය ලබා දෙනවා. ජපනීස් ඉන්වෙස්ට්මන්ට් අපිට හුඟක් දුරට බලාපොරොත්තු වෙන්න පුළුවන් වාතාවරණයක් තියෙන්නේ. ඉතින් ඔබලාගේ සංගමයේනුත් ඉන්ඩිවිජුවල්ස්ලා හැටියටත් කැපවීමකින් ලංකාව නගා සිටුවීමට මෙහි සංචාරක ව්‍යාපාරයේ නගා සිටුවීමට අපිත් එක්ක අත්වල් බැඳ ගන්න කියලා ඉල්ලා සිටිනවා. ස්තුතියි. Mr. Priyanth, Stuti Priyanth Mata, excuse me. Actually, Priyanth Mata, ඔබතුමා කලින් කියව විදිහට මෙතන අද අපේ මේ වෙබිනාර් එකට ජපානයේ තානාපති කාර්යාලයක රෙජිස්ටර්ඩ් සංගම් 3කම සභාපතිලා අද ඉන්නවා එකතු වෙලා. මේක පළවෙනි අදියරේ විතරයි අපේ. તો මේකෙන් අපි ආරම්භයක් අරගෙන අපි මේ අවුරුද්ද ඉස්සරහට SLTDA, SLTV ඔක්කොම අපි ඇෆිලියේට් වෙලා එක ගෲප් එකක් විදිහට අපි වැඩ කරමු කියලා මමත් ආරාධනා කරනවා. තිවක මහතා ඔබතුමාට. ඔව් ඒ අනුව අපි ස්තුති කතා පැවැත්වීමට භාග්‍ය මහතාට ස්ලාජ් ලේකම්තුමාට ගෞරවණ ආරාධනා කර සිටිනවා. ලේ බාණ්ඩකරතුමාට. බොහොම ස්තුතියි. ඇහෙනවද? බතිසන්. ඕකේ. බොහොම ස්තුතියි. අද ඉතාමත් සාර්ථක වෙබිනාර් එකක් අපිට පවත්වන්න ලැබුණා කියලා මම විශ්වාස කරනවා. ලංකාවට පැමිණෙන ආයෝජකයෙක් හෝ ටුවරිස්ට් කෙනෙක් හෝ ඒ එන හැම දෙනාටම කොහොමද අපේ රට කම්ෆර්ටබල් කරලා ඒගොල්ලොත් හැපි වෙලා දෙපැත්තම වින් වින් තත්ත්වයකට එන්නේ කියන එක තමයි අපේ අල්ටිමේට් ටාගට් එක විය යුත්තේ. ඉතින් මම හිතනවා අද මේ සාකච්ඡාව තුළ අර සමහරට අපි ඒ ලොකු පිච් එකට යනකොට බොහොම අර පොඩි ඩීටේල්ස් ටික සමහරට මිස් වෙන්න පුළුවන්. ඉතින් මම හිතන විශ්වාස කරනවා මේ සාකච්ඡා මාර්ගයෙන් අපිට ලොකු පික්චර් එක සහ පොඩි පික්චර් එක දෙකම අචීව් කරගෙන ඒ ස්මෝල් ඩීටේල්ස් වලට ගිහිල්ලා මේ ඉදිරියටත් සාර්ථක කර ගැනීමට අද ඉතාමත් ඵලදායී මූලාරම්භයක් ලැබුණා කියලා මම විශ්වාස කරනවා. ඒ අපිට සාර්ථක කර ගැනීමට අද විශේෂයෙන් සහභාගී වූ ප්‍රියන්ත ෆර්නාන්ඩෝ මහතාට, ඩොක්ටර් ප්‍රසාද් ජයසූරිය, පද්මා සිරිවර්ධන මහත්මියටත්, ඉන්දුනිල් විජේකොන් මහතාටත්, ගියා මහිතානගේ මහත්මියටත් විශේෂයෙන් ස්තුති කරන අතර ඒ වගේම අද මේ සංවිධානය කළ අපේ ජාත්‍යන්තර අධ්‍යක්ෂක අල්වන් මහතා සහ තිවංගේ කරත්න මහතාට විශේෂ ස්තුතිය පුද කරමින් ඒ වගේම අපේ සංගම් තුනේම සහ අපේ සංගමේ හිටපු සභාපතිවරුන්, සභාපතිතුමා, ලේකම්තුමා ඇතුළු සියලු දෙනාටම මේ සාර්ථක කර ගැනීමට අද සහභාගී වී ඔබතුමන්ලාගේ වටිනා කාලය මේ වැය කරපු එකට ඔගේ හෘදයාංගෙන් ස්තුති පද කරමින් ඉතා ඉක්මනින් නැවත මේ විදිය ඵලදායී වෙබිනාර් එකක් අපිට ඉක්මනින්ම කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඔබ සියලු දෙනාට නැවත තවත් ස්තුති කරන අතර සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරමින් මේවා වෙබිනාර් එක මෙතනින් අවසන් කරන්න කටයුතු කරනවා. බොහොම ස්තුතියි. Thank you, Bhati Mata. Viraj-san, සභාපති Viraj-san, ඔබතුමාට. Thank you. සියලු දෙනාම මේ ටුවරිස්ට් බෝඩ් එකේ මහතුරු මහත්මියට සම්බන්ධ වුණාට බොහොම ස්තුතියි. අපි මම හිතන්නේ මේක අපේ පටන් ගන්න විතරයි. මින් ඉදිරියට අපි දිගටම ඉස්සෙල්ලා කිව්වා විදිහට අපි මේ කමියුනිකේෂන් එකේ ඉඳලා අපිට ප්‍රශ්න ඉන්ෆර්මේෂන් අවශ්‍ය වෙලාවට අපි සම්බන්ධ වෙලා මේ පුළුවන් තරම් මේ වැඩ කටයුතු සාර්ථකව ඉස්සරහට කරගන්න යන්න බලාපොරොත්තු වෙනවා. මේ ඔබ සියලු දෙනා සම්බන්ධ වීම ගැන අපගේ ස්තුතිය.
ඊට අමතරව මේ ස්ලාජ්ගේ මෙම්බර්ස්ලා මේ කරුණා කරලා රැඳී සිටින්න අපිට තව මේ ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා ඉස්සෙල්ලා අපි ඇජෙන්ඩා එක දාලා තියෙන විදිහට අපි මේ මීටින් එක කන්ටිනියු කරන්න ඕනේ. ඒකින්ද මේ ස්ලාජ්ගේ මෙම්බර්ස්ලා කරුණා කරලා රැඳී සිටින්න. Thank you, Mr. Priyanta. And Yonga Mata, ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා.